2014 MCQ එක පළවෙනි ප්‍රශ්න. මේක ලේසි ප්‍රශ්නයක්. නියුට්‍රෝනිය හොයාගත්ත එක්කෙනා අහන්නේ. නියුට්‍රෝනිය හොයාගත්තේ ජේම්ස් චැඩ්වික්. දෙවෙනි ප්‍රශ්නේ. ඉහත දී ඇති වූයේ E යනු ආවර්තිත වර්ගයේ P ගුණවට අයත් මූලද්‍රව්‍යයක්. E මූලද්‍රව්‍ය අයත් වන්නේ මොන කාණ්ඩයකද? දැන් මේ වගේ view එකක් දැක්කම පුළුවන් වෙන්න ඕනේ ලේසින් හොයාගන්න. දැන් අර හැමදාම කරන වැඩි මේ බලන්න. මුලින්ම අපි එක සැර යුගල දෙකක් තියෙනවා ඒක ගන්න. ඊට පස්සේ මේ බන්ධන හැම එකකම ඉලෙක්ට්‍රෝන දෙක ගන්න තියෙනවා. ඒ දෙකෙන් ඊට අයිති වෙන්නේ එක ඉලෙක්ට්‍රෝනයක්. එතකොට සේරම ඊවට ඉලෙක්ට්‍රෝන එනවා 1 2 3 4 5ක්. ඊළඟට ඍණයකුත් තියෙනවා. දැන් මේ ඔක්සිජන් වලට ඉලෙක්ට්‍රෝන 1 2 3 4 5යි 6යි. එන් 6යි බන්ධනයේ එකත් එක්ක 7ක් තියෙනවා මේ. එහෙනම් මේ හැම ඔක්සිජන් එකකටම මේ අණුව ඇතුළේ මේ ව්‍යුහය ඇතුළේ ඉලෙක්ට්‍රෝන 7 බැගින් තියෙනවා. මේකට 7ක් තියෙනවා. එහෙනම් මේ ඔක්සිජන් වල ආරෝපණය ඍණ වෙනවා. 6යි භූමිය අවස්ථාවේ තියෙන්නේ. ඒතර එකක් වැඩි 7ක් තියෙනවා එහෙනම් ඍණ. එතකොට ඍණ ඒවා 3ක් තියෙනවා. ඒ ඇතුළේ ඍණ 3ක ආරෝපණයක් වෙනවා. එළියේ තියෙනවා සමස්ත ආරෝපණයේ ඍණ එකක්. එහෙනම් මේ ඍණ 3න් දෙකක් උදාසීන වෙලා තියෙනවා. ඒ උදාසීන වෙන්න ඕනේ E වල. එහෙනම් E වල තියෙන්න ඕනේ ආයිත් මේ view එක යන්නත් එහෙම E වලට එන්න ඕනේ 2+ එක. ඊට පස්සේ ඔක්සිජන් ඍණ වෙනවා. එතකොට තමයි සමස්ත ආරෝපණය ඍණ වෙන්නේ. දැන් 2+ වෙන්න ඉස්සෙල්ලා ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා. එහෙනම් 2+ වෙලා තියෙන ඉලෙක්ට්‍රෝන දෙකක් අයින් කරලා. එහෙනම් භූමිය අවස්ථාවේදී E වලට තියෙන්න ඕනේ ඉලෙක්ට්‍රෝන 7ක්. ඕක තමයි සරලතම ක්‍රමය මේකේ E හඳුනා ගන්න. ඒ කියන්නේ E වල දැනට තියෙන ඉලෙක්ට්‍රෝන ගාන බලනවා, ආරෝපණය බලනවා. එහෙමනම් භූමිය අවස්ථාවේ ඉලෙක්ට්‍රෝන කීයද කියලා බලන්න. දැන් මෙතන ආරෝපණයක් E වලට ආවේ නැත්නම් ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා මෙතන. එහෙනම් එයා සංයුතාගාවචී ඉලෙක්ට්‍රෝන 5ක් තියෙන මූලද්‍රව්‍යයක් වෙන්නේ. දැන් මෙතන ඉලෙක්ට්‍රෝන 7ක් තියෙනවා. 7ක් තියෙනවා නම් අයිති වෙන්න ඕනේ කාණ්ඩය 17 වෙනි කාණ්ඩය. ඔබට දෙකට උත්තරේ දීලා තියෙන්නේ හරි. මොන හරි ඒ සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවද? ඊළඟට තුන්වෙනි ප්‍රශ්න. මෙම සංයෝගයේ IUPAC නාමය. ඒක හරි ලේසි ප්‍රශ්නයක්. හැමදාම අපි මේ IUPAC නාම කරනවනේ. අපි සුපුරුදු පරිදි මේකේ තියෙන කාණ්ඩ ලකුණු කරගන්න. ප්‍රධාන එක අංශ දාම මොනවද ඒවා මේවා හොයන්න යන්නේ. මුලින්ම අපි කරන්නේ කාබන් දාමයට සම්බන්ධ වෙලා තියෙන කාණ්ඩ ලකුණු කරනවා. ඒ ලකුණු කරාම 4ක් තියෙනවා කියලා පේනවා. අපි ප්‍රධාන කාණ්ඩය ඊට පස්සේ හොයාගන්නවා. මධ්‍යසාරයක් තියෙනවා, කාබොනිල් කාණ්ඩයක් තියෙනවා, විත්ත බන්ධනයක් තියෙනවා, NH2 කාණ්ඩයක් තියෙනවා. ප්‍රමුඛතා ලයිස්තුවේ පළවෙනි එක තමයි කාබොනිල් කාණ්ඩය. එහෙනම් ඒකට අඩුම අංකයේ එන්න විත්ත බන්ධනයත් ඇතුළත් වෙන්න කාණ්ඩ උපරිම සංඛ්‍යාවක් අයිති වෙන විදිහට අපි ප්‍රධාන දාමය හොයාගන්න. එතකොට ප්‍රධාන දාමය හොයාගත්තාම අංක වැටෙන්නේ OH සම්බන්ධ කාබන් එකට 1. ඊට පස්සේ NH2 කාණ්ඩයේ පැත්තට අංක ටික මේ විදිහට 1 2 3 4 5 6 දක්වා යනවා. එතකොට කාණ්ඩ ඔක්කොම තියෙනවා, දිත්ත බන්ධනයක් තියෙනවා. ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට අඩුම අංකය ඇවිල්ලා තියෙනවා. හදිසියවත් ප්‍රධාන ක්‍රියාකාරී කාණ්ඩයට දෙපැත්තෙන් වෙනකොට එකම අංකය ආවනම් විත්ත බන්ධනයට අඩුම අංක කියන විදිහට මේක අංකණය කරන්න ඕන. දැන් මේක තියෙන කීටෝනයක්. කීටෝනේ නම් ඉවර වෙන්න ඕන ඕන් කියලා. ඒතර ඒක තියෙන්නේ දෙකේ. ඒ නිසා මේක දෙක ඕන් කියලා ඉවර වෙන්න ඕන. 2 ඕන්. ඊළඟට ඕන් කියන ඒවා බලපුවම පේනවා දෙකයි තියෙන්නේ. ඒකෙන් බලන්න මම අර සමහර දවස්වලට කියන්නේ
එක වචනේ මේ උත්තරේ ගන්න පුළුවන් වෙනවා කියලා. මේ 2 on කියලා දින එකක විතරයි. ඒ නිසා අනිත් ඒවා හොයන්න දෙයක්වත් නෑ උත්තරේ දෙක. දැන් අනිත් ඒවා ඉතින් අපි බලමු. 6 වෙනි එකේ amino එක තියෙනවා හරි. එකේ hydroxy එක තියෙනවා. 4 වෙනි එකේ ඊන් එක තියෙනවා. ඉතින් ඒතර ඊන් එකේ ඊ අකුර ලියන්න බෑ. ඕන් එකේ ඕ අකුරක් තියෙන නිසා එක ළඟ ස්වර දෙකක් ඉන්න නිසා. ඒතර උත්තරේ දෙක මේ විදිහට සරලව උත්තර ගන්න පුරුදු වෙන්න ඕනේ මේ නාමකරණය දුන්නා. ඔයගොල්ලෝ පාඩම් කරගෙන වගේ ගියා නම් ගොඩක් අය කරන්නේ මේකේ නම ලියනවා ලියලා ඒ නම මොකද්ද කියලා හොයාගෙන යනවා. එතකොට අර වැරදීමේ සම්භාවිතාව වැඩි. එහෙම නැත්නම් වෙලාව ගොඩක් ගත වෙනවා. ඒතර මේකට උත්තරේ දෙක. ඊළඟට හතරවෙනි ප්‍රශ්න. පරමාණුවක ක්වොන්ටම් අංක n සමානයි 3 l සමානයි 2 ඇති උපරිම ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව. අර පෞගිය ප්‍රශ්න පත්‍රයකත් මේක තිබ්බා. n සමානයි 3යි. n සමානයි 3යි කිව්වහම පරමාණුකේ අංකය n ක්වොන්ටම් අංකය n සමානයි 3 l සමානයි 2 ඇති උපරිම ඉලෙක්ට්‍රෝන n සමානයි 3යි නම් තුන්වෙනි ශක්ති මට්ටමේ එතකොට එනවා s p d. මේවා l ගියන් ලියාගෙන ගියොත් බිඳුව 1 2 ඒ කියන්නේ d එන්න ඕනේ l අගේ 2 වෙනවා. එහෙනම් l සමානයි 2 කියන්නේ d. මේකේ තියෙන්නේ 1d එහෙම එකක් නැහැ. 2d එහෙම එකක් නැහැ. 3d තියෙනවා. එහෙනම් 3d එකේ කාක්ෂික පහක් තියෙනවා. දෙවරක් පහ 10යි. ඒතර උත්තරේ එන්න ඕනේ 10. උත්තරේ 10 ඉලෙක්ට්‍රෝන 10ක් එන්න ඕනේ පහ. ඉතින් මෙතනදී කල්පනාවෙන් ගන්න ඕනේ l සමානයි 2 කිව්වහම d ගැන කතා කරන්න කියලා මතක් වෙන්න ඕනේ. l සමානයි 1 කියලා දුන්නොත් ඊළඟ විභාගෙදී. එතකොට බලන්න ඕනේ l සමානයි 1. ඒ කියන්නේ p. 1p නෑ 2p තියෙනවා 3p තියෙනවා. එහෙනම් 2p එකේ ඉලෙක්ට්‍රෝන 6යි 3p එකේ ඉලෙක්ට්‍රෝන 6යි. ඒතර මුළු ඉලෙක්ට්‍රෝන ගාන 12ක් එන්න ඕනේ. ඔය වගේ ප්‍රශ්නත් එන්න පුළුවන්. නැත්නම් l සමානයි බිංදුව. l සමානයි බිංදුව කියන්නේ s. s තියෙන්නේ කොහෙද? 1s තියෙනවා 2s තියෙනවා 3s තියෙනවා. එහෙනම් 2 ඉලෙක්ට්‍රෝන 6යි. මේ විදිහට මේ ක්වොන්ටම් අංක දීලා ඉලෙක්ට්‍රෝන කීයද කියලා අහන්න පුළුවන්. එහෙම නැත්නම් දෙන්න පුළුවන්. තව එකක් තමයි මේ l සමානයි 2 කියලා මොන හරි වියුග්ම ඉලෙක්ට්‍රෝන කීයක් තියෙන්න පුළුවන්ද? නැත්නම් ආයනයක් දීලා l සමානයි 2යි නම් එතන ඉලෙක්ට්‍රෝන කීයක් තියෙන්න පුළුවන්ද? ඔය වගේ ප්‍රශ්නත් එන්න පුළුවන්. මේකට හතරවෙනි ප්‍රශ්න උත්තරේ 5. ඊළඟ පස්වෙනි ප්‍රශ්න. පහත දී ඇති ඒවායින් ඉහළම තාපාංකය. තාපාංකය ඉහළයි කියන්නේ අන්තරාකර්ෂණ බල ප්‍රබල වෙනවා. දැන් මේ දීලා තියෙනවා බලාගෙන යනවා. හයිඩ්‍රජන් වායුවක්, හීලියම් වායුවක්, නියෝන් වායුවක්, ක්ෂෙනෝන් වායුවක්, මීතේන් වායුවක්. එතන මේ සේරම සරලාණු. සරලාණු නම් අපි ද්‍රව්‍ය නිර්ද්‍රව්‍ය හොයාගන්න. දැන් මේක නිර්ද්‍රව්‍යයි, හීලියම් නිර්ද්‍රව්‍යයි, නියෝන්, ක්ෂෙනෝන්, CH4 සේරම නිර්ද්‍රව්‍යයි. නිර්ද්‍රව්‍යයි නම් අපි ඊළඟට බලන්නේ ලන්ඩන් අපකිරණ බල. නැත්නම් ලන්ඩන් බල කෙටියෙන් කියනවා. ලන්ඩන් බල තීරණය වෙන්නේ මේ අණුවේ තියෙන ඉලෙක්ට්‍රෝන වලාවේ විශාලත්වය මත. ලොකුම ඉලෙක්ට්‍රෝන වලාව තියෙනකොට කියන්නේ මෙන්න මෙහෙම ඉලෙක්ට්‍රෝන වලා දෙකක් තියෙන පරමාණු දෙකක් තියෙනවා. එතකොට අපි දන්නවා ලන්ඩන් අපකිරණ බල ඇති වෙන්නේ මෙන්න මේ දෙකේ ගැටෙන්න පුළුවන් ශේෂ්ඨඵලයක්. ඒතකොට ලොකු නම් අණුව ඉලෙක්ට්‍රෝන වලාව ලොකු වෙනවා. වැඩි ශේෂ්ඨඵලයක් ගැටෙනවා. දැන් අපි බලාගෙන හයිඩ්‍රජන් හීලියම් ඉතින් ගණන් ගන්නවත් දෙයක් නැහැ පුංචි. නියෝන් ක්ෂෙනෝන් ගත්තාම නියෝන් අයින් වෙනවා. ක්ෂෙනෝන් වලට වඩා නියෝන් පොඩි. එතකොට අපිට ඉතුරු වෙන ක්ෂෙනෝන් සහ CH4. ක්ෂෙනෝන් වල ඉලෙක්ට්‍රෝන විශාල ගාණක් තියෙනවා. CH4 අණුවේ අඩුයි. ස්කන්ධය ගත්තත් CH4 ග්‍රෑම් 16යි. ක්ෂෙනෝන් වල එනවා 131ක්. මේක මතක තියෙන්න ඕනේ උනාට ක්ෂෙනෝන් වල ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව බේසින් බලාගන්න පුළුවන් අවස්ථාවක දෙන නිසා. ඒතර මේ අවස්ථාවේදී ක්ෂෙනෝන් වල තමයි තාපාංකය වැඩි. CH4 වලට වඩා. ඒතර ක්ෂෙනෝන් උත්තරේ එන්න ඕනේ උත්තරේ 4. මැග්නීසියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 285 ඇති මුළු අයන සංඛ්‍යාවම අඩංගු වන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් කුමන ස්කන්ධයකද? මේක එතකොට ගානක් හදලම ගන්න ඕනේ. සරලව ගන්න අමාරුයි. සම්භාවිතාවයක් තියෙන වරදින්න මේකේ හිතෙන් ගත්තොත්. ඒ නිසා ගාන හදන්න. මැග්නීසියම් ක්ලෝරයිඩ් ග්‍රෑම් 285 ඇති මුළු අයන සංඛ්‍යාවම
ආයන සංඛ්‍යාව හොයාගෙන සෝඩියම් ක්ලෝරයිඩ් වලින් ඒ ආයන සංඛ්‍යාව ගන්න ස්කන්ධය හොයාගන්න. අපි බලමු මේක හදන සරල ක්‍රමය. 285ක් නේ. නම් මුලින්ම අපි 285 මෞලික ස්කන්ධයෙන් බෙදලා මැග්නීසියම් ක්ලෝරයිඩ් මවුල ගන්න හොයාගන්න. 285 බෙදනවා මැග්නීසියම් 24යි පැත්ත 1යි. කියන්නේ 74යි 5යි 95යි. 285 95ෙන් බෙදන්න ඕනේ. මේ තියෙන්නේ මැග්නීසියම් ක්ලෝරයිඩ් මවුල ගන්න. දැන් අපිට කතා කරන්නේ සංයෝගයේ මවුල නෙවෙයි ආයන මවුල ගැන. එහෙනම් මැග්නීසියම් ක්ලෝරයිඩ් වල ආයන මවුල ගන්න. ආයන මවුල. මේ මැග්නීසියම් ක්ලෝරයිඩ් එකකින් එනවා ආයන 3ක්. එහෙනම් මැග්නීසියම් ක්ලෝරයිඩ් මවුල ගන්න 3ෙන් වැඩි කරනවා. මේ තියෙන්නේ මැග්නීසියම් ක්ලෝරයිඩ් ආයන මුළු ආයන ගන්න. එතකොට සෝඩියම් ක්ලෝරයිඩ් වලින් එන්නේ 2යි. එහෙනම් සෝඩියම් ක්ලෝරයිඩ් වලින් කොච්චර ඕනද කියලා බලන්න. මේ එන උත්තරේ 2කින් බෙදන්න ඕනේ. එතකොට ආයන මවුල අපි හොයාගත්ත සෝඩියම් ක්ලෝරයිඩ් මවුල ගන්න හොයන්න. මේ ආපු ආයන මවුල ගන්න බෙදන්න ඕනේ 2කින්. මේක තමයි සෝඩියම් ක්ලෝරයිඩ් මවුල ගන්න. එතකොට මේක වැඩි කරන්න ඕනේ ඊට පස්සේ සෝඩියම් ක්ලෝරයිඩ් මවුල ගන්න වැඩි කරනවා සෝඩියම් ක්ලෝරයිඩ් වල ස්කන්ධයෙන් 58.5. මේක තමයි උත්තරය. එතකොට 6 වෙනි එකට උත්තරය එනවා 263යි ග්‍රෑම්. උත්තරය 2. ලේසි ප්‍රශ්නයක් සුළු කිරීම වර්ධිත තුල. 7 වෙනි එක 25 දී xy3 ලවණීය ධාවිතා ගුණය දීලා තියෙනවා. ඒතර මේ ලවණීය xy3 නේ. අර සුපුරුදු ප්‍රශ්නයක් කරා මේක අමාරු කරන්න පුළුවන් තැනක් තියෙනවා. මෙන්න මේ xy3 අපි දන්නේ නැහැ මොනවද තියෙන්නේ කියලා. ඒ නිසා මේක සමුතුලිත වෙලාදී මෙහෙම කැඩෙන්නත් පුළුවන්. x plus y3 minus මෙහෙම කැඩෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් x 2 plus ධන y x 2යි sorry x 1යි y 3ක් එන්න මේ විදිහට. අපි දන්නේ නැහැ මේක කොහොමද කැඩෙන්නේ කියලා. එතකොට මේ වගේ වෙලාවකදී අපි බලන්න ඕනේ ඒකකය. ASP වල ඒකකය. මෙතන තියෙනවා මවුල 4ක්. ඒ කියන්නේ මේ පැත්තේ නම් 4ක් එන්නේ. ඒ කියන්නේ x 1යි y 3යි නම් 4 ආවනේ. එහෙනම් මේ විදිහට x plus y minus විදිහට තමයි මේ ලවණයේ විඝටනය වෙන්නේ. මෙන්න මේ විදිහට විඝටනය වුණා නම් මෙතන එන්න ඕනේ MOL වර්ගය dm ඍණ 6. එතකොට ඒකකයෙන් කේස් තුල ඒකකයෙන් අපිට අදහසක් ගන්න පුළුවන්. මේ ලවණය මොන විදිහටද විඝටනය වෙන්නේ කියලා. ඒතර මේ වගේ ඒවා වැදගත් වෙනවා දැන් Hg2Cl2 මේ විඝටනය මේක එන්නේ Hg22+ ධන 2යි Cl minus. ඒ විදිහට ඒකකේ බලපු ගමන් පේනවා. ඉතින් මේ වගේ ඒවා සැලකිලිමත් වෙන්න ඕනේ KSP වල ගණන් හදනකොට. ඒ කියන්නේ KSP වල ඒකකේ හොයාගන්න පුළුවන් වෙන්න ඕනේ. නැත්තම් KSP වල ඒකකේ දීලා තිබුණාම ලවණයේ විඝටනය වෙන හැටි තීරණය කරන්න පුළුවන් වෙනවා. දැන් මේකේ හන්නේ සංතෘප්ත ද්‍රාවණයක y minus සාන්ද්‍රණය. ඒතර y minus කියලා දීලා තියෙන නිසා මේක මෙන්න මේ ආකාරයට විඝටනය වෙනවා කියලා ගන්න පුළුවන්. දැන් අපි සරල ගණිතයෙන් මේක හදමු. xy3 x minus sorry x plus 2y minus සුපුරුදු පරිදි KSP ලියන්න පුළුවන්. අපි ධාවිතාව x කියලා ගමු. එතකොට එනවා 4x ගණය. ඒක විස්තර කරන්න ඕනේ නැහැ. සරලයිනේ. KSP දීලා තිනවා 4x ගණය එනවා. එහෙනම් x හොයන්න පුළුවන්. x කියන්නේ y වල සාන්ද්‍රණය නෙමෙයි. y minus සාන්ද්‍රණය එන්න 3x ගන්න ඕනේ. x හොයලා 3ෙන් වැඩි කරන්න ඕනේ. එතකොට උත්තරේ එනවා 7ට සුළු කිරීම කරන්න ඕනේ නේ. 7ට උත්තරේ 2 එනවා. බලන්න මේක එනවාද? සුළු කිරීම කරනනම් ප්‍රවේශම් වෙන්න ඕනේ වට එනකොට දශම ස්ථාන දෙකකට උත්තරය ඕනනම් දශම ස්ථාන දෙකකට උත්තරය ඕනනම් තුන්වෙනි එකත් හොයන්න. හොයලා ඒක වටේලා ගන්න. තුන්වෙනි එක 709 වගේ આવොත් එහෙම ඒක හොයලා
හොයන්න නැතුව උත්තර ගන්න එක වැරදි. අවසාන උත්තරේට යනකොට ලොකු වැරද්දක් වෙන්න පුළුවන්. ඊළඟට 8 වෙනි ප්‍රශ්න. සුපුරුදු පරිදි බෙන්සීන් නයිට්‍රෝගර්ණිය ඕගනික් වල යාන්ත්‍රණයක් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් එනවාමයි. බෙන්සීන් නයිට්‍රෝගර්ණියේදී සිදුවීමට හැකියාවක් නැත්තේ මෙන්න මේවා ගැන පරිස්සම් වෙන්න නැති එක අහන්නේ. අපි දැන් එකින් එක බලාගෙන යන්න. පළවෙනි එක බෙන්සීන් නයිට්‍රෝගර්ණිය යාන්ත්‍රණය මතක තියෙනවා. විභාගයේදී ඒවා ලියලින් වෙලාවක් නැහැ. මේ යාන්ත්‍රණය මතක නැත්තම් මේකට උත්තර දෙන්නත් බෑ. ඒතර මේ පළවෙනි පියවර අතරමැදදී සිදු වෙනවා. දෙවෙනි පියවරේදී NO2 වල මේ ඔක්සිජන් එකේ ප්ලස් එකක් එනවා. මේ විදිහට තමයි NO2+ හැදෙනකොට පියවරවල් සිදු වෙන්නේ. මේවත් බැරි නම් ඔයගොල්ලෝ මට කියන්න මම එතකොට යාන්ත්‍රණය කියලා දෙන්නම්. ඊළඟ දෙවෙනි එකේදී මෙන්න මේ NO2 සම්බන්ධ කාබන් තුන්වෙනි එකේදී NO2 සම්බන්ධ කාබන් එකට ප්ලස් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක වෙන්න බෑ. ඒ නිසා තුන්වෙනි එක තමයි මෙතන උත්තරේ වෙන්න බැරි එකට තියෙන්නේ. ඊළඟ හතරවෙනි එකක් තියෙනවා. ඒකත් වෙනවා. මේක තමයි ඇත්තට මේ යාන්ත්‍රණයේ පළවෙනි පියවර. ඊළඟ දෙවෙනි පියවර තමයි දෙවෙනි උත්තරේ මම අංක 2 කියලා දැම්මේ. ඊළඟ පස්වෙනි එක තමයි තුන්වෙනියට වෙන්නේ. හතරවෙනි එක තමයි මුලින්ම තියෙන්නේ. 1 2 3 4 කියන පිළිවෙලට මේකේ යාන්ත්‍රණය සිද්ධ වෙනවා. තුන්වෙනි පියවරක් අපිට හම්බ වෙන්නේ නැහැ. ඊළඟට 9 වෙනි ප්‍රශ්න. ජලයේ සමමෞල ප්‍රමාණයක් මේ දුලාශාව ප්‍රශ්නේ. PCl5 එක මගේ යාන්ත්‍රණය ලියලා පෙන්නනවා. PCl5 මම ආපස්සට මතක් කරන්න. මේකට අපි කියලා තියෙන සමමෞල. ඒ කියන්නේ ජලයත් එක මෞලයි දාන්නේ. H+OH-. ඒතර මුලින්ම වෙන්නේ එක Cl එකක් අයින් වෙලා එතනට එනවා OH එකක්. මේ E එකක ආපස්සට. ඒතර අනිත් පැත්තෙන් HCl එකක් හැදෙනවා. ඊළඟ මේ phosphorus වලට OH එකක් තියෙන එක අස්ථායි. හැමතිස්සෙම phosphorus මුලින්ම කරන්නේ නිත්‍ය බන්ධනයකින් ඔක්සිජන් එකක් එක්ක සම්බන්ධ වෙනකොට. ඒ නිසා මේ H එක අපි මම කියනවා ඇහෙනවද? माँ पे ना मंदिर कहे ना कंप्यूटर पे खुलासा कहने का है ना दितारा है ना मट है ना बोलो पेन और माव ඔව් සර් එහෙනම් පේනවා. दुलाशा हाँ මෙතන මේ ස්ක්‍රීන් එක එකපාරට ඔෆ් සර් දැන් ඇහෙනවා සර්. දැන් එනවනේ හරි දැන් PCl5 ගැන අපි කතා කර හිටියේ
ඊළඟට මේ මම මෙන්න මේ H එක බන්ධනයක් විදිහට පෙන්නනවා. ඊළඟට වෙන්නේ H එක H+ විදිහට ඉවත් වෙනවා. OH බන්ධනයේ තියෙන ඉලෙක්ට්‍රෝන ෆොස්ෆරස් සහ ඔක්සිජන් අතරට එනවා. ඒ එකම Cl එකක් Cl- විදිහට ඉවත් වෙනවා. මෙතනින් හැදෙනවා P දිත්ත බන්ධනයක් ඔක්සිජන් Cl3ක් ඉතුරු වෙනවා. සහ තව HCl එකක් හැදෙනවා. ඒ කියන්නේ සමස්ත ප්‍රතික්‍රියාව ලියුවාම එන්නේ POCl3 සහ 2HCl. මෙන්න ජලයේ සමමවුල දැම්මම වෙන වෙන්නේ. ඒතර මේකට උත්තරේ තියෙන්නේ 9 වෙනි එකට H3 POCl3 සහ HCl. උත්තරේ 1. right ඊළඟට 10 වෙනි ප්‍රශ්න. F4ClO- අයනයේ හැඩය සහ ඉලෙක්ට්‍රෝනික ජ්‍යාමිතිය. හැමදාම වගේ අහන ප්‍රශ්නයක් නේ. FClO-. දැන් මධ්‍ය පරමාණුව Cl කියලා පේනවා. මොකද විද්‍යුත් ධන එක්කෙනා සහ බන්ධන වැඩියෙන් හදන එක්කෙනා තෝරගන්න ඕනේ. සමහර වෙලාවට විද්‍යුත් හිම එක්කෙනා මධ්‍ය පරමාණුව වෙනවා. වැඩියෙන් බන්ධන හදන අවස්ථාවල් ආවොත්. දැන් සරල විදිහට අඳින්නේ මේ වගේ. දැන් මේ අණු මේ විදිහට ඇඳලා පුරුදු වෙන්න. ඉලෙක්ට්‍රෝන ගණන් කර කර අර පිළිවෙලට අඳින්න යන්න ඕනෙම නැහැ. ඊළඟට ඍණ එකක් තියෙනවා. එතකොට ෆ්ලුවරින් වල ඍණ එන්න බෑ. තනි බන්ධනයෙන් හදන්න පුළුවන්. එහෙනම් ඔක්සිජන් තමයි මේ ඍණ එක එන්නේ. එතකොට ක්ලෝරින් වල බලමු අපි. 1 2 3 4 5 එහෙනම් තව දෙකක් එනවා. 7යි. දැන් ඔන්න කිව්වේ යන්න. දැන් තියෙනවා සිග්මා බන්ධන 1 2 3 4 5යි. එකසර 1යි ඔක්කොම 6යි. එහෙනම් 6යි නම් එන්න ඕනේ අෂ්ටතලීය හැඩයක්. අෂ්ටතලීය හැඩයේ එක යුගලයක් එකසර. එතකොට මේකේ එන්න ඕනේ එහෙනම් අහන්නේ අයනයේ හැඩය තමයි මුලින් අහන්නේ සහ ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය. අයනයේ හැඩය එන්න ඕනේ පිරමිඩීය. ඉලෙක්ට්‍රෝන යුගල ජ්‍යාමිතිය අෂ්ටතලීය. ඒතර එහෙම තියෙන්නේ මෙතන පිරමිඩීය සහ අෂ්ටතලීය උත්තරේ දෙක. මේකෙදි සමචතුරස්‍රාකාර කියලා කියන්න පුළුවන්. මෙහෙම සමචතුරස්‍රයක් එනවනේ. අන්න වගේ පිරමිඩය හැදෙනවා. හැබැයි මේකේ දැනගෙන ඉන්න ඕන මම හැමදාම කියනවා වගේ මේ පිරමිඩය හරියටම තලය සමතල නැහැ. පොඩි කෝණයකින් තියෙන්නේ. මොකද මේ එකසර යුගලයෙන් එන විකර්ෂණ බලය බන්ධන වලට බලපානවා වැඩි. ඒතර මේ බන්ධන පොඩ්ඩක් උඩට ඉස්සෙනවා. ඒ නිසා අංශක අණුවට වඩා කෝණ අඩු වෙනවා. ඒව ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඊළඟ පාර කෝණ ගැන අහන්නත් පුළුවන්. ඒතර උත්තරේ 2 11 වෙනි ප්‍රශ්න. ඒකතලීය ඒකලිත ඒකතලීය නෙමෙයි ඒකලිත. ඒකලිත පද්ධතිය පිළිබඳව පහත සඳහන් කුමන වගන්තිය නිවැරදි වේද? නිවැරදි වගන්තිය අහන්න. පද්ධතියේ මායෙන් ඒකලිත දැන් අපි බලමු සංවෘත පද්ධති තියෙනවා. විවෘත පද්ධති තියෙනවා. ඒකලිත පද්ධති තියෙනවා. ඒකලිත පද්ධතියක් කියන්නේ මේ පද්ධතිය තාප පරිවාරකයකින් ආවරණය කරලා තියෙන තර්මෝප්ලාස්ට් එක වගේ. එතකොට සංවෘත පද්ධතියක ශක්තිය හුවමාරු වෙන පදාර්ථය සහ පරිසරය අතර. විවෘත නම් ශක්තියත් හුවමාරු වෙනවා පදාර්ථයත් හුවමාරු වෙනවා. ශක්තිය සහ පදාර්ථය යන දෙකම හුවමාරු වෙනවා. ඒකලිත පද්ධතියක් නම් පදාර්ථ හුවමාරු වෙන්නේ නැහැ, ශක්තිය හුවමාරු වෙන්නේ නැහැ. ඒ විදිහට තර්මෝප්ලාස්ට් එකක් වගේ තියෙන. ඒ නිසා තමයි තර්මෝප්ලාස්ට් එක ද්‍රව්‍යයක් දැම්මම මේකේ උෂ්ණත්වය වෙනස් වෙනවා. ඒක උණු ජලය හෝ සීතල ජලය දැම්මම ගොඩක් කාලයක් තියාගන්න පුළුවන්. 100%ක්ම මේක ඒකලිත නම් ඉතින් ඒකේ තියෙන ජලය මොකක් හරි අපි නටන ජලය දැම්මම නම් ඒ උෂ්ණත්වය මේක තියෙනවා. ඉතින් 100%ක් ඒකලිත පද්ධතිය එහෙම සාමාන්‍යයෙන් පාවිච්චියට අපිට නැහැ. හොඳම ඒකලිත පද්ධතිය කියලා කියන්නේ විශ්වය කියලා කියනවා. විශ්වය ඇතුලේ තියෙනවා විශ්වයෙන් එළියට යන්නේ නැහැ කියලා කියනවා. ඉතින් ඒක සංකල්පයක්. කොහොම හරි අපිට මේ ප්‍රශ්නෙට උත්තරේ ගන්න ඉච්චර දේවල් වෙන්නේ නැහැ. අපි බලමු දැන් නිවැරදි වගන්තිය. පද්ධතියේ මායිම් පදාර්ථ හුවමාරුව සඳහා ඉඩ දෙයි. ඒක වැරදි. පද්ධතියේ මායිම් පදාර්ථ හුවමාරුව සඳහා ඉඩ නොදෙන නමුත් තාප හුවමාරුව සඳහා ඉඩ දෙයි. ඒක වැරදි.
පද්ධතියේ මායිම් පදාර්ථ හෝ තාපයේ හුවමාරු සඳහා ඉඩ දෙන නමුත් කාර්ය හුවමාරු සඳහා ඉඩ නොදී එහෙම එකක් නැහැ. පද්ධතියේ මායිම් පදාර්ථ තාපය හා කාර්ය හුවමාරු සඳහා ඉඩ නොදේ. ඒක හරි. පද්ධතියේ මායිම් ඉඩ දෙයි වැරදි. එතකොට උත්තරේ එන්න ඕනේ 4. ඊළඟ 12 වෙනි ප්‍රශ්න. 3D මූලද්‍රව්‍ය පිළිබඳ පහත සඳහන් කුමන වගන්තිය අසත්‍ය වේද? සරල ප්‍රශ්නයක්. 3D මූලද්‍රව්‍යයන්හි විද්‍යුත් ඍණතාවය සාමාන්‍යයෙන් ආවර්තය හරහා වමේ සිට දකුණට යනකොට වැඩි වෙනවා. ඒක 3D නෙමෙයි. වමේ ඉඳන් දකුණට යනකොට ආවර්තවල විද්‍යුත් ඍණතාවය වැඩි වෙනවා. 3D මූලද්‍රව්‍යයක පළමු අයනීකරණ ශක්තිය 4s ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කිරීම හා සම්බන්ධ වේ. ඔව් 3D වල මුලින්ම ඉවත් වෙන්නේ 4s ඉලෙක්ට්‍රෝන. 3D මූලද්‍රව්‍යයන්හි ද්‍රවාංක 3s මූලද්‍රව්‍යයන්හි ද්‍රවාංක තරම් ඉහළ නොවේ. ඒක වැරදි. 3D මූලද්‍රව්‍ය වල අපි දන්නවා ද්‍රවාංක තාපාංක S වලට වඩා ඉහළයි. 3D කියන D ගෝණීය මූලද්‍රව්‍ය ඒවැ දෘඩ ස්වභාවයත් S ගෝණීය මූලද්‍රව්‍ය වලට වඩා ඉහළයි, ඝනත්වයත් ඉහළයි. ඒ නිසා තුන්වෙනිම කල්තිය වැරදි. පළමු 3D මූලද්‍රව්‍ය පහ සඳහා ඉහළම ඔක්සිකරණ අංකයේ මූලද්‍රව්‍ය 4s3D. මේක අපිට කලින් පේපර් එකක් හම්බුණා. මූලද්‍රව්‍ය පහ කියන්නේ මැංගනීස් වෙනකන්. මැංගනීස් වෙනකන් 4s3D සියලුම ඉලෙක්ට්‍රෝන ඔක්සිකරණ අංකය ඇති කරන්න දායක වෙනවා. එතනින් පස්සේ තමයි D යුගලනීය වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඒ යුගලනීය වෙනකොට ඉහළ ඔක්සිකරණ අංකයට S ඉලෙක්ට්‍රෝන සහ D වල යුගලනීය නොවුම ඒවා තමයි බලපාන්නේ. එතකොට 4 හරි. 3D මූලද්‍රව්‍යයන්හි ඝනත්ව 3s මූලද්‍රව්‍යයන්හි ඝනත්වයන්ට වඩා ඉහළ වේ. ඔව් දෘඩ ස්වභාවයෙන් වැඩි. ඒතර මේ කියන්නේ අසත්‍ය වගන්තිය. උත්තරය 3. 13 වෙනි ප්‍රශ්නේ. 18ක ස්කන්ධය අනුව ඇමෝනියම් සල්ෆේට් ද්‍රාවණයක ඝනත්වය. ද්‍රාවණයක ඝනත්වය අපි පරිමාව අර ගන්නවා ඝන ඩෙසිමීටර් 1යි. ලේසියට. ඝන ඩෙසිමීටර් 1ක්. එහෙනම් ඝන ඩෙසිමීටර් 1 තියෙනවා ඝනත්වය 1.1 කියලා දීලා තියෙනවා. 1100ක් ග්‍රෑම්. මේක ශනිකව අවබෝධ වෙන්න ඕනේ. මේ 1100 ගත්තේ ඝනත්වයේ. ඊළඟට මේකෙන් තියෙනවා ඇමෝනියම් සල්ෆේට් 18ක්. අන්න මේ තියෙන්නේ ඇමෝනියම් සල්ෆේට් ස්කන්ධය. මෙම ඇමෝනියම් සල්ෆේට් ද්‍රාවණයේ මෞලිකතාවය. එහෙනම් මේක අපි ස්කන්ධය හොයාගත්තා. මෞලිකතාවය හොයන්න ඕනේ. මෞලිකතාවය හොයන්නේ ස්කන්ධය බෙදනවා මෞලික ස්කන්ධයෙන්. මෞලික ස්කන්ධය හොයාගන්න පුළුවන්. නයිට්‍රජන් දෙකක් තියෙනවා 28යි. හයිඩ්‍රජන් 8ක් තියෙනවා. සල්ෆර් එකක් තියෙනවා. ඔක්සිජන් 4ක් තියෙනවා 64. මෙන්න මේකේ උත්තරේ ගන්න. කියන්නේ 1118න් වැඩි කරලා 1000න් බෙදලා මෞලික ස්කන්ධයෙන් බෙදන්න ඕන. අපි දැන් ගත්ත පරිමාව ඝන ඩෙසිමීටර් 1ක්. අපි මේ හෙව්වේ ඝන ඩෙසිමීටර් එකක තියෙන ඇමෝනියම් සල්ෆේට් මවුල ගන්න. එහෙනම් මෞලිකතාවය කියලා කියන්නේ අන්න ඒක තමයි. ඝන ඩෙසිමීටර් එක තියෙන මවුල ගන්න. අපි දැන් හෙව්වෙත් ඒක. එතකොට 13 වෙනි එකට උත්තරේ 2 එනවා. මේක සුළු කරගන්න. කාබන් ඊළඟට 14 බලන්න. කාබන් සම්බන්ධ දහන එන්තල්පිය දීලා තියෙනවා. කාබන් මොනොක්සයිඩ් සම්බන්ධ උත්පාදන එන්තල්පිය දීලා තියෙනවා. කාබන් මොනොක්සයිඩ් සම්බන්ධ උත්පාදන එන්තල්පිය කියන්නේ පිළිවෙලින් ප්‍රශ්නේ පොඩ්ඩක් වැරදි. කාබන් සම්බන්ධ දහන එන්තල්පිය හරි කාබන් මොනොක්සයිඩ් දා H2O මෙතන එකක්. කාබන් මොනොක්සයිඩ් H2O දෙන්නගේ උත්පාදන එන්තල්පි දීලා තියෙනවා. ඒ කියන්නේ මුලින්ම දීලා තියෙන දැන් මේ විදිහට ලියාගන්න. කාබන් මොනොක්සයිඩ් වල ෆෝමේෂන් එක දීලා තියෙනවා. මේ දීලා තියෙන ෆෝමේෂන් H2O. මේ දීලා තියෙන කම්බෂන් කාබන්. ඔය විදිහට පැටලෙන්නේ නැති වෙන්න ඒ දීලා තියෙන ඉලක්කම් ළඟින්ම මොකක්ද කියලා ලියාගන්න. එහෙම නැත්නම් ගාන හදාගෙන යනකොට මාරු වෙලා වෙන විදිහව ගන්න. දැන් ඉලක්කම ගන්න යනකොටම පේනවා මොකක්ද ඒ ඉලක්කම. අන්න ඒක ඊට වැදගත් මේ වගේ ගණන් හදනකොට. ඊට පස්සේ අපි ගාන හදනවා. අපි තා එන්තල්පි සටහනක් අඳිනවට වඩා මේකේ තාප රසායනික වක්‍රයක් අඳින එක ලේසි. වැරදෙන සම්භාවිතාවය අඩුයි. දැන් අහන්නේ ප්‍රතික්‍රියාවක් දීලා තිනවා ඒකේ සම්මත එන්තල්පි වෙනස. එහෙනම් අපි මුලින්ම කරන්නේ මේ ප්‍රතික්‍රියාව භෞතික අවස්ථා
එක ලියා ගන්න පැටලෙනවා නම් අනිවාර්ය නැහැ. ඔකටත් H2O වගේ ආවහම gas ද liquid කියලා සඳහන් කරගන්න. මොකද ඒවා liquid වලින් enthalpy සටහන එන නිසා. දැන් මෙන්න මේ ප්‍රතික්‍රියාව delta H තමයි හොයන්න ඕනේ. දැන් දීලා තිනවා combustion carbon. එන්න carbon combustion. මේක තුලිතද කියලා බලන්න ඕනේ මුලින්ම. H2යි CO2 O2 හරි කාබන් එකත් හරි තුලිතයි. ඊළඟට කාබන් කම්බෂන් එක ඍණ 393.5යි. ඊළඟට දීලා තිනවා F කාබන් මොනොක්සයිඩ්. මෙන්න කාබන් මොනොක්සයිඩ් මේ පැත්තේ. ඒක හැදෙන එක ඍණ 110.5යි. ඊළඟට H2O වල උත්පාදනය තිනවා ඍණ 241.8යි. එන මේ පැත්තේ දින කාබන් H2 සහ O2. ඔන්න දැන් අපිට එනවා තාප රසායනික වාක්‍යය. දැන් අපිට පුළුවන් S නියමයෙන් මේකේ අගය හොයන්න. කොහොමද S නියමයෙන් ඍණ 393.5 දාන ඩෙල්ටා H සමානයි ඍණ 110.5 ඍණ 241.8. මේක සුළු කරන්න ඩෙල්ටා H වලට අගයක් තියෙනවා. 14 එන්න ඕන අගය තමයි ධන 41.2. මේක ආවේ නැත්නම් මට කියන්න අපි ඊළඟ දවසේ අද මේක අනිවාර්යෙන් එන්න ඕනේ සුළු කිරීමේ වැරද්දක් නෙවෙයි නැත්නම්. දැන් අපි යන් 15 වෙනි ප්‍රශ්නෙට. සුළු වශයෙන් දාවේ MOH හයිඩ්‍රොක්සයිඩයේ ද්‍රාවතාවන්තය අපෝ KSP එක. MOH සංතෘප්ත ද්‍රාවණයක pH. pH හොයන්න ඕන. pH කියන්නේ ඍණ ලඝු H+ සාන්ද්‍ර. හැබැයි pH කියන්නේ මේක විතරක් නෙමෙයි මේකත් මතක් වෙන්න ඕනේ. pH කියන්නේ තව පැත්තකින් ගත්තොත් pKw ඍණ pOH. ද්‍රවය දෙකෙන් මොකකින් හරි pH හොයන්න සිද්ධ වෙන්න පුළුවන් ගණන් වල. දැන් මෙතන භස්මයක් දීලා තින්නේ MOH කියන්නේ. එහෙනම් මුලින්ම pOH හොයන්න ඕන. pKw ගන්න අපිට දත්තයක් නැහැ උෂ්ණත්වය දීලත් නැහැනේ. එතකොට අපි කරන්න ඕනේ උත්තර දිහා බලනවා. උත්තර පහම ඉලක්කම් පහක් තියෙන්නේ. එහෙනම් අපිට ඉලක්කම ගන්න සුළු කරන්න සිද්ධ වෙනවා. එතකොට අපි උපකල්පනය කරනවා උෂ්ණත්වය 25යි. එහෙම නොකර මේකට උත්තරයක් ගන්න බෑ. හදිසියවත් පස්වෙනි එකට තිබුණා නම් දත්ත ප්‍රමාණවත් නැත. නිවැරදි පිළිතුර ලබා ගත නොහැක වගේ එකක් නිශ්චිත පිළිතුරක් දිය නොහැක. එතකොට අපි මේකේ ගණන් හදන්න යන්නේ නෑ උෂ්ණත්වය දීලත් නෑ. KW දීලත් නැති නිසා. හරි. අපි දැන් ගාන හදමු. කලින් වගේම තමයි MOH M plus OH minus විදිහට ආංශිකව විඝටනය වෙනවා. KSP කියන්නේ එතකොට මේ ද්‍රාව්‍යතාව x කියලා ගමු. දැන් ඔයගොල්ලෝ ගොඩක් කරලා දින සමයව දානවා. එහෙනම් KSP කියන්නේ x වර්ගය. KSP දීලා තිනවා 1 වැඩි කිරීම 10 ඍණ 8යි. එහෙනම් x කියන්නේ 1 වැඩි කිරීම 10 ඍණ 8 වර්ගමූලය. ඒ කියන්නේ 1 වැඩි කිරීම 10 ඍණ 4යි. මේ NaOH සාන්ද්‍රණය නම් POH සමානයි 4යි pH සමානයි 10යි. උත්තරේ 4 15ට උත්තරේ ඊළඟට 16 වෙනි එක. පහතදී යටි කලාප සටහන බලන්න. ද්‍රව හා ඝන කලාප සමතුලිතව පවතින T P තත්ත්ව කුමන රේඛා ඛණ්ඩ මගින් දැක්වේද? ද්‍රව හා ඝන කලාප liquid solid. ද්‍රව හා ඝන මිති මෙන්න මේ රතු පාටින් අඳින රේඛාවේ තමයි ද්‍රව ඝන සමතුලිතයේදී. ඊළඟට OB රේඛාව මෙන්න මේ මම ඊතලයක් දාන රේඛාවේ තියෙන ද්‍රව වායු සමතුලිතය. OA රේඛාවේ තියෙන්නේ solid gas සමතුලිතය. මේ O කියන තැන තියෙන්නේ අපි කියනවා ත්‍රිකලක්ෂය. ඒ වෙලාවේදී liquid gas solid මේවා සමතුලිතව තියෙනවා මේ විදිහට. liquid gas solid සමතුලිතයේදී. එතකොට මේ අපෙන් අහන්නේ ද්‍රව හා ඝන කලාප සමතුලිතව පවතින රේඛාව CO නැත්නම් OC. 16ට උත්තරේ 3. ඒතර මේවා හරි සරල ප්‍රශ්න. අමාරුයි කියලා පෙන්වන්නට. ඊළඟට 17 වෙනි ප්‍රශ්න.
සිංක් HG සහ සාන්ද්‍ර HCl ක්ලෙමන්සන් ඔක්සිහරණය සිංක් HG සාන්ද්‍ර HCl අපි ඕගනික් වල ප්‍රතික්‍රියා ටික ඔක්කොම අපොසර මතක් කරගමු සිංක් HG සාන්ද්‍ර HCl ඊළඟට මෙතන දීලා තියෙන එක පැහැදිලිව ඇඳ ගන්න ඕනේ පැටලෙන්න පුළුවන් එතන තියෙන්නේ O එකක් මුලින්ම බෙන්සීන් වලට O එකක් තියෙනවා ඊළඟට තියෙනවා කාබන් එකක් ත්‍රිත්ව බන්ධනයකින් ඔක්සිජන් එකක් ඊළඟට ආයි බෙන්සීන් වලයක් C6H5 කොහොම එකක් තියෙන්නේ එතකොට මෙතනදී ක්ලෙමන්සන් දානකොට මේ පැත්තේ තියෙන ඇල්ඩිහයිඩයක් ඇල්ඩිහයිඩේ ඇල්කීනයක් වෙනවා එතකොට ඇල්ඩිහයිඩේ ඇල්කීනයක් වෙලා තියෙනවා මුලින් හොයාගන්න එහෙම නොවිච්ච ඒවා වැරදි එතකොට උත්තර තියෙන්නේ 2යි 2 හෝ 3 ඊළඟට අපි බලනවා එතනින්ම නැත්තම් උත්තරය ගන්න පුළුවන් තව එනවා එකක් විතරක් ආවනේ එස්ටරේට මොකද වෙන්නේ එක්ක එස්ටරේ තියෙනවා නැත්තම් එස්ටරේ නැතුව තුන්වෙනි එකේ එස්ටරය නැහැ දෙවෙනි එකේ එස්ටරේ නැහැ ඒ කියන්නේ එස්ටරේට මොනවා හරි වෙන්න මේපෑ එහෙම ඒතර ක්ලෙමන්සන් ඔක්සිහරණයේදී එස්ටරේට ප්‍රතික්‍රියාවක් සිදු වෙන්න විදිහක් නැහැ හැබැයි HCl තියෙන නිසා එස්ටරේ ජල විච්ඡේදනයකට ලක් වෙන්න පුළුවන් එස්ටරේ ජල විච්ඡේදනය වෙන එක ඔයගොල්ලෝ හොඳටම දන්නවා මධ්‍යසාරයක් සහ කාබොක්සිලික් අම්ලයක් තමයි එන්නේ කාබොක්සිලික් අම්ලය මම මෙන්න මේ ඉරක් අඳිනවා මෙන්න මේ ඉර ඇනුම් තනින් තමයි මේ බන්ධනේ ජල විච්ඡේදනය වෙනකොට කැඩිලා පිඳිලා යන්නේ කැඩුනහම මේ පැත්තෙන් කාබොක්සිලික් දකුණු පැත්තෙන් කාබොක්සිලික් එහෙනම් මේ තියෙන්නේ කාබොක්සිලික් එක අනිත් පැත්තේ මධ්‍යසාරේ නැත්තම් OH කාණ්ඩ මධ්‍යසාර කාණ්ඩ එකක් හරි උත්තරේ එන්න ඕනේ 2 17ට උත්තරේ 2 ඊළඟ 18 මේකත් ගාණක් තියෙනවා අර වගේ ඔයගොල්ලෝ හදලා එවන බලන්න ඔයගොල්ලෝ ගාණක් හදනකොට මේ කොහොමද මොනවද වරදින්නේ කියලා ඔයගලන්ට දෙන්න. ඉතින් මේ වගේ හොඳ ගණන් මම හදන එක අපරාධේ මම මේක හදන හැටි කියලා දෙන්න. ඔයගොල්ලෝ හැමෝම උත්තර එවන්න ඉතින් නැත්තම් අපරාධ ලකුණු ගන්න තියෙන chance එක තමයි නැති වෙන්නේ. මේව කරලා කොහොම හරි එවන්න. මේකෙදි හදන්නේ මෙහෙමයි. මෙතන කියනවා ප්‍රතික්‍රියාවක් තියෙනවා A B C A gas ඒව හරි වැදගත් ඊළඟට 2B හැදෙනවා ඒකත් gas ඊළඟට C කියලා එකක් හැදෙනවා ඒකත් gas මූලික ප්‍රතික්‍රියාව නම් පෙළ එකයිනේ එහෙනම් ඒක අපිට පැහැදිලිවම පේනවා එහෙනම් ශීඝ්‍රතා සමීකරණය මෙහෙම ලියන්න පුළුවන් මූලික ප්‍රතික්‍රියාවක් නම් පෙළ එකයි ශීඝ්‍ර සමීකරණේ ඒට සාපේක්ෂව තියෙන්නේ මෞලිකතාවයේ එක නිසා ඒ වායුවේ මවුල n ප්‍රමාණයක් දාලා තිනවා දුඩ බඳුනක් කියන්නේ පරිමාව නියත ඒ වචනවල තේරුම මේක T උෂ්ණත්වයේ එකක් නියතයි විඝටනය වෙන්න ඉඩ හරිනවා ආරම්භක පීඩනය P0 පුරුදු සංකේතයක් ඊට පස්සේ T කාලයකට පස්සේ පීඩනයක් ආයි වාදනයේ පීඩනයක් තියෙනවා ඒ පීඩනය තමයි P ආරම්භයේ P0 T හිදී කාලයේ T හිදී ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවයේ සමානුපාතික වන්නේ පහත සඳහන් කුමන පදයටද? ඒතර කාලේ T කාලයකට පස්සේ පීඩනය P හැමතිස්සෙම ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතාවයේ සමානුපාතික වෙන්නේ ඒ වෙලාවේ තියෙන සාන්ද්‍රණයට. මේ තියෙන ඒ වෙල එකයිනේ. ඒතර හැමතිස්සෙම ශීඝ්‍රතාවයේ සමානුපාතික වෙන්නේ ආරම්භක සාන්ද්‍රණය නෙමෙයි මේ මොහොතේ තියෙන සාන්ද්‍රණය. මේ මොහොතේ තියෙන සාන්ද්‍රණය ප්‍රතික්‍රියාවට ඒ වෙලාවේ බලපාන්නේ. එහෙම නැත්නම් වායුවක් නිසා අපිට සාන්ද්‍රණය කියන එක පීඩණයෙන් අයින් කරන්න පුළුවන්. හේතුව තමයි P සමානයි CRT සමීකරණය මතක් වෙන්න ඕනේ. R නියතයක් T නියතයක්. එහෙනම් P සමානුපාතිකයි C. එතකොට P වෙනුවට C ලියන්න පුළුවන්. C වෙනුවට P ලියන්න පුළුවන්. C කියන්නේ සාන්ද්‍රණය. එහෙනම් අපිට මේ වේග සමීකරණය ලියන්න පුළුවන් R සමානුපාතිකයි P. එතන මෙතන P කියන්නේ T කාලයකට පස්සේ පීඩනය ආරම්භකයක් ගත්තොත් ආරම්භක ශීඝ්‍රතාවය R මෙහෙම ලියන්න පුළුවන් R සමානයි A P0. මේක තමයි ඉනිෂියල් ආරම්භක ශීඝ්‍රතාවය. T කාලයකට පස්සේ RT. එතකොට එනවා K T.
ඒතර ඔන්න මම සමීකරණ දෙක ඔයගලන්ට ගොඩනගලා පෙන්නනවා. දැන් මොකක් හරි සම්බන්ධ P සහ මොකක් හරි සම්බන්ධයක් වාගෙන මේක කොහොම හරි උත්තරේ ගන්න බලන්න ලියලා එවන්න. ඒකට අපි බලමු තේරුම් ගත්තද මොකද තව මොන හරි විස්තර කරන්න ඕනේ. ඉතින් මේ වගේ හොඳ ප්‍රශ්නයකට මම ආයිත් කියනවා මම හදන එක අපරාධේ. ඔයගොල්ලෝ හදලා මට උත්තර එවන්න. 19 පහත දී ඇති සමතුලිතතා දෙක සලකන්න. සමතුලිතතා දෙකක් තියෙනවා. මේකේ කියනවා K1 වලගියක් තියෙනවා K2 දීලා තියෙනවා MBR ද්‍රාව්‍යතා ගුණිතය. පොඩ්ඩක් බලමු මේ මොකක්ද කියලා දත්ත. K1 8.5 හරි K2 1.7 වැඩි කිරීම 10 ධන 13 එකක්. MBR ද්‍රාව්‍යතා ගුණිතය වන්නේ. දැන් අහන්නේ MBR වල ද්‍රාව්‍යතා ගුණිතය. අහන එක මුලින් ලියා ගන්න. නැත්තම් වරදින. ඒක අපිට වෙනස් කරන්න බෑ. අහන ප්‍රතික්‍රියාව කිසි වෙලාවකත් වෙනස් කරන්න බෑ. M plus BR minus ASP සමානයි M plus BR minus අන්නෝම එකක් කියන්නේ. මුලින්ම දීලා තියෙන දත්ත බලන්න. පළවෙනිට තියෙන MBR තයසල්ෆේට් සමතුලිතයක් M තයසල්ෆේට් BR minus. ඊළඟට තියෙන M තයසල්ෆේට් M plus එක. එනවා M තයසල්ෆේට් X. එතකොට දැන් අපිට හොයන්න තියෙන සමීකරණෙට මම අංක 3 කියලා දැම්මා. කේස් එක හොයන්න තියෙන්නේ. ඒතර තුන්වෙනි සමීකරණයේ තයසල්ෆේට් කැලලක් නැහැ. එහෙනම් මේ තයසල්ෆේට් අයින් වෙන්න ඕනේ මේ සමීකරණ දෙක එකතු කරලා හෝ වැඩි කරලා මොනවා හරි කරන්න. තයසල්ෆේට් පද කැපිලා යන්න ඕනේ. ඒතර පළවෙනි එක දිහා බලන්න දෙවෙනි එක දිහා බලන්න. තයසල්ෆේට් තියෙන එකම පැත්ත. එහෙනම් අපි දන්නවා එකම පැත්තේම තියෙනවා නම් අයින් කරන්න ඕන නම් අඩු කිරීමක් තමයි කරන්නේ. එකෙන් දෙක හෝ දෙකෙන් එක. ඊළඟට බලනවා මේ තියෙන සංගුණක. පළවෙනි එකෙත් දෙකයි, දෙවෙනි එකෙත් දෙකයි. එහෙනම් හරියටම අඩු කරොත් ඒ දෙන්න කැපිලා යන්නේ. කැපිලා ගිහිල්ලා තයසල්ෆේට් නැති සමීකරණයක් ගොඩනගන්න පුළුවන්. එතකොට දැන් බලන්නේ එකෙන් දෙක අඩු කරනවාද, දෙකෙන් එක අඩු කරනවාද? ඒක දිහා බලනකොට අපිට ආයසරයක් බලන්න වෙනවා. අපි හොයන්න යන සමීකරණය. කියන්නේ තුන්වෙනි එක තියෙනවා. ඒකේ වම් පැත්තේ ඉන්නේ MBR. එහෙනම් මේ සමීකරණ 1 2 අඩු කරනකොට වම් පැත්තට MBR එන විදිහට අඩු කරාම හරි. ඒතර එකෙන් දෙක අඩු කරාම වම් පැත්තට MBR එනවා. දෙකෙන් එක අඩු කරාම MBR දකුණු පැත්තට යනවා. ඒ නිසා අපි කරන්න ඕනේ එකෙන් දෙක අඩු කරන එක. අඩු කරාම මම මෙතනම ලියන තයසල්ෆේට් දෙන්නට එක සමීකරණ දෙකේ තියෙන තයසල්ෆේට් දෙන්න අඩු කරාම කැපිලා යනවා. අන්න මම කපලා ඊළඟට අඩු කරනවානේ M+ එක යනවා දකුණු පැත්තට අඩු කරනකොට මේ සංකීර්ණයේ M තයසල්ෆේට් සංකීර්ණය වමට එනවා අඩු කරනකොට පැත්ත මාරු වෙනවා ඒතර වමට ආවහම ඒ දෙන්නත් කැපිලා යනවා එතකොට අපිට එනවා අඩු කරලා බලන්න තුන්වෙනි සමීකරණය එනවා එහෙනම් එකෙන් දෙක අඩු කරාම තුන්වෙනි එක එනවා නේද එකෙන් දෙක අඩු කරද්දී සමතුලිතතා නියත බෙදන්න ඕනේ තුන්වෙනි සමීකරණයේ සමතුලිතතා නියතය ගන්න. එහෙනම් KSP සමානයි එකෙන් දෙක අඩු කරා එහෙනම් පළවෙනි සමතුලිතතා නියතය දෙවෙනි එකෙන් අඩු කරනකොට බෙදන්න. දැන් අපිට තියෙන්නේ අගයන් ආදේශ කරන්න. K1 කියන්නේ 8.5යි K2 කියන්නේ 1.7 වැඩි කිරීම 10 13යි. දැන් මේක සුළු කරන්න 19ට සුළු කරාම උත්තරේ එන්න ඕනේ 2 19ට උත්තරේ 2 20 වෙනි ප්‍රශ්න N2O4 අණුව සැකිල්ල මේ දීලා තිනවා සඳහා කොපමණ සම්ප්‍රයුක්ත වූ ඇඳිය හැකිද මොන මේ N2O4 ගැන මම පොඩි කතාවක් ඔයගලන්ට ආපෝසරයක් කියනවා මේ බලන්න මම NO අණුව අඳිනවා NO N වල ඉලෙක්ට්‍රෝන එන්නේ ඔත් එකක්. ඒ කියන්නේ මේක මුක්ත කණ්ඩකයක් කියලා කියන්නත් පුළුවන් ෆ්‍රී රැඩිකල් එක. එතකොට මේක අස්ථායි. එතකොට කරන්න පුළුවන් එක වැඩක් තමයි මේ NO අණුවක් තව NO අණුවක් එක්ක සම්බන්ධ වෙනවා මේ තනි ඉලෙක්ට්‍රෝනය හරහා. එතකොට හැදෙනවා අපිට මෙන්න මේ විදිහේ අණුව. ඒ කියන්නේ ද්වි අණුක ස්වරූපයට යනවා. ද්වි අණුක. මේව දැනගෙන ඉන්න ඕනේ විභාගෙට. මේක වෙන්නේ හේතුව තමයි
මේ තනි ඉලෙක්ට්‍රෝනයක් තිබීම අස්ථායි වීම. එතකොට හැදෙනවා N2O2. එහෙම නැත්නම් මේ NO අණුවට පුළුවන් NO2 අඳිමුකෝ. NO2 ගන්න. minus plus ආයෙත් N වලට එන තනි ඉලෙක්ට්‍රෝන. ආයෙත් මේ NO2 එකත් අස්ථායි. එතකොට මේ NO එකයි NO2 එකයි එකතු වුණාම තනි ඉලෙක්ට්‍රෝන හරහා බන්ධනය හැදෙනවා. ආයෙත් NN බන්ධනයක් හැදෙනවා. එතකොට එක N එකක තියෙන O එකක් අනිත් N එකේ O එකක් තියෙනවා ප්ලස් මයිනස් විදියට. ඉත්ත බන්ධනයකින් O එකක් තියෙනවා. මේකට අපි කියනවා N2O3. ඉතින් මේ විදිහට හැදෙන්න පුළුවන්. එහෙම නැත්නම් NO2 අණු දෙකක් මේ තනි ඉලෙක්ට්‍රෝනය හරහා බන්ධනය වෙනවා. ආපහු සැරයක් NN බන්ධනයක් හැදෙනවා. එතකොට හැදෙනවා N2O4. මේවා දැනගෙන තියවිය යුතුයි. ඒතර මේක මේ වගේ වෙන්නේ එක තනි ඉලෙක්ට්‍රෝනයක් තියෙන ඕනෙලාක වෙන්න පුළුවන්. ඒකනේ අපි ඇල්කේන ක්ලෝරිනීකරණයේදී CH3 මුක්ත කණ්ඩක හැදෙනවනේ. මේ CH3 මුක්ත කණ්ඩක කියන්නේ තනි ඉලෙක්ට්‍රෝනයක් තියෙන එක. ඉතින් ඒ හින්දා CH3 මුක්ත කණ්ඩක දෙකක් එකතු වෙලා C2H6 හැදෙන්න පුළුවන්. ඒවා අපි ඇල්කේන ක්ලෝරිනීකරණයේදී හැදෙන අතුරු බල විදියට ඉගෙන ගන්නවා MCQ වලටත් අවුරුදු කීපයකදීම මේක අහලා තියෙනවා. දැන් ඉතින් මේකේ මේ දීලා තියෙන එකේ සම්ප්‍රයුක්ත වෙනවා. ඒ කියන්නේ N2O4 මේ ඇන්දේ මම N2O4 මම රවුන්ඩ් කරන N2O4. එතන මේ රවුන්ඩ් කරපු එකේ සම්ප්‍රයුක්ත වඳිනකොට අඳින්න පුළුවන් මේ දිත්ත බන්ධනයකින් තියෙන ඔක්සිජන් මම නිල් පාට ගන්න. මෙන්න මේ ඕවල තියෙන ඍණාරෝපණයේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙක මේ නිල් පාටෙන් ඇඳපු විදිහට ගමන් කරලා දිත්ත බන්ධනයේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙක අනිත් ඔක්සිජන් මතට එනවා. ඒතොර එතනින් සම්ප්‍රයුක්ත වීම දෙකක්. අනිත් පැත්තෙත් ඔය වැඩේම වෙනවා. එතනම සම්ප්‍රයුක්ත වීම දෙකක් එනවා. තව අඳින්න පුළුවන්ද? වෙන ඇඳලා බලන්න අඳින්න බෑ. ඒ නිසා උත්තරේ එන්නේ 3. සම්ප්‍රයුක්ත වීම 4යි. මේ සම්බන්ධයෙන් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කියන්න. ඊළඟට 21. ස්කැන්ඩියම් පිළිබඳ පහත කුමන වගන්තිය අසත්‍ය වේද? අසත්‍ය වගන්තිය හොයන්න කියන්නේ වැරදි එක. ස්කැන්ඩියම් ප්‍රසිද්ධ කෙනෙක් නේ. ස්කැන්ඩියම්ේ වඩා ස්ථායි ධන ඔක්සිකරණ අවස්ථාව දන්තුනේ. ඒක හරි. ස්කැන්ඩියම්ේ D ඉලෙක්ට්‍රෝන ස්කැන්ඩියම් 3+ වල D ඉලෙක්ට්‍රෝන නොමැත. ඒකත් හරි. සාමාන්‍යයෙන් ස්කැන්ඩියම් මේ සංයෝග සුදු පැහැති වේ. ඔව් ස්කැන්ඩියම් 3+ තමයි හැදෙන්නේ. ස්කැන්ඩියම් 3+ වල D0 උතර සංයෝග සුදු පාටයි. සාමාන්‍යයෙන් කියන වචනේ දිනින්න හරි. එහෙම නැතුව තිබ්බනම් ස්කැන්ඩියම් මේ සංයෝග සුදු පාට වේ. වැරදි. මොකද ස්කැන්ඩියම් ක්‍රෝමේට් කහ පාටයි. ස්කැන්ඩියම් ක්‍රෝමේට් කහ පාටයි. නැත්නම් කහ අතු පාටට හුරු වෙනවා. ඒ හින්දා ස්කැන්ඩියම් මේ සංයෝග සුදු පාට වේ කිව්වොත් වැරදි. සාමාන්‍යයෙන් කිව්වහම ඒ වගේ විශේෂිත අවස්ථා ගන්නෙ නැහැ. ස්කැන්ඩියම් වල වර්ණය තමයි අපි ප්‍රමුඛ කරගන්නේ. 3D මූලද්‍රව්‍යයන්ගෙන් පළමුවෙන් ස්කැන්ඩියම් ස්කැන්ඩියම් ආන්තරික මූලද්‍රව්‍යයක් වේ වැරදි. ආන්තරික වෙන්න නම් කැටායන එකක්වත් තියෙන්න ඕනේ. තිබිය යුතුයි. මොකක් විදියටද? ආංශික D තියෙන. නැත්තම් D ඉලෙක්ට්‍රෝන තියෙන කැටයන එකක්වත් හදන්න පුළුවන් වෙනෝනේ ආන්තරික වෙන්න. ඒ කියන්නේ ආංශිකව පිරලා තියෙනවා D ඉලෙක්ට්‍රෝන. අපි ගමු සිංක් 2+ සිංක් 2+ වල තියෙන 3D10. 3D10 කියන ආංශිකව D පිරලා නෙමෙයි සම්පූර්ණයෙන් පිරලා. එතකොට මේක මේ සිංක් කියන එක නත් ආන්තරික මූලද්‍රව්‍යයක් නෙමෙයි. සිංක් ස්කැන්ඩියම් දෙන්නම ආන්තරික මූලද්‍රව්‍යයන් නෙමෙයි දෙන්නට බෑ. ආංශිකව පිරලා තියෙන D ශක්ති මට්ටම් සහිත කැටයන හදන්න ස්ථායීව හදන්න බෑ. ඒ නිසා උත්තරේ එන්නේ 21ට 5. ඔක්ස් 22. ඔක්සලික් අම්ලය දීලා තියෙනවා. ඔක්සලික් අම්ලය කියන්නේ මම මේ වචන මතක් වෙන විදිහට මම කියාගෙන යන ඔක්සලික් අම්ලය කියන්නේ දී බාෂ්මික අම්ලයක්.
දීබාෂ්මික මේ වචන වලට පුරුදු වෙන්න. දීබාෂ්මික අම්ලයක් එහෙම නැත්නම් ප්‍රශ්නයක් අහුවොත් එහෙම ඔක්සලික් වල බාෂ්මිකතාවය කියද කියලා. ඔක්සලික් අම්ලයක් හැබැයි අපි යාගේ කතා කරන්නේ බාෂ්මිකතාවය. ඔක්සලික් වල බාෂ්මිකතාවය කියද කියලා අහුවාම අපි දෙන උත්තරේ දෙක. එයාට මවුලයකට OH මවුල OH මයිනස් මවුල දෙකක් ඕනේ උදාසීන කරලා. මේකේ දීලා තිනවා K1 අනිත් එක විතර K2 වෙන්න ඕනේ. විකරණ ගීත දෙකක් වෙනවනේ H+ දෙකක් තියෙන නිසා. මේ දින දීබාෂ්මික කියලා ප්‍රශ්නයක් තුළින්ම දීලා තියෙනවා. පහත දී ඇති ප්‍රතික්‍රියාව සඳහා සමතුලිතතා නීතිය. මේ තියෙන්නේ H2C2O4 විකටණය වෙලා තිනවා H+ දෙකම එකපාර. එහෙනම් මේවා හදන්න දේවල් නෙමෙයිනේ. අර ආංශිකව විකටණය වෙන ප්‍රතික්‍රියා දෙක ලියලා බලන්න ලියලා එකතු කරාම මේ දැන් අහන ප්‍රශ්නේ අහන ප්‍රතික්‍රියාව එනවා. එහෙනම් K1 K2 ගුණ කරාම උත්තරේ එනවා. හදන්න දේවල් නෙමෙයි ගුණ කරන්න යන වෙලාව විතරයි යන්නේ. ගුණ කරාම 10 ඍණ 4යි 10 ඍණ 2යි 10 ඍණ බලන්න ගුණ කරාම කීයද එන්නේ? 5.4 5.3 වැඩි කිරීම 10 ඍණ 6. සුළු කළ බලන්න මේක උත්තරයක් එයි. ඒක 22කට එන්න ඕනේ 3. සුළු කළ බලන්න සුළු කිරීම හරියට කරොත් උත්තරේ එනවා. සංයෝගයක් තියෙනවා මුලින්ම දාලා තියෙන CH3 CO Cl. ඒක අහගෙන ඉන්න මම මේ කියන කතාව. මේ CH3 CO Cl බෙන්සීන් වල එන්න පුළුවන් තැන් මේ A කියලා දාපු දැනට ආදේශ වෙන්න පුළුවන්. B කියපු තැනට ආදේශ වෙන්න පුළුවන්. C කියන තැනට ආදේශ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ OH කාණ්ඩයත් එක්ක ස්තරයක් හදන්නත් පුළුවන්. එහෙනම් මේ CH3COCl අම්ල හේලයිඩයට මේ සංයෝගයේ තැන් 4කට සම්බන්ධ වෙන්න පුළුවන්. CH3COCl ඇලුමිනියම් ක්ලෝරයිඩ් එක දැම්මොත් සම්බන්ධ වෙන්නේ A B C කියන තැන් වලට. ඒ කියන්නේ ඇලුමිනියම් ක්ලෝරයිඩ් උත්ප්‍රේරකයක් විතර ක්‍රියාත්මක වෙනවා. අන්නේ වෙලාවේදී ඉලෙක්ට්‍රොෆිලික ආදේශයක් සිදු වෙනවා. ඉලෙක්ට්‍රොෆිලික ආදේශය සිදු වෙන්න නිර්ජලීය ඇලුමිනියම් ක්ලෝරයිඩ් ඕනේ. හැබැයි දැන් මෙතන නිර්ජලීය ඇලුමිනියම් ක්ලෝරයිඩ් දාලා නැහැ. ඒ නිසා A තැනටවත් B තැනටවත් C තැනටවත් එන්නේ නැහැ. එතකොට ස්තරයක් හැදෙන එක තමයි වෙන්නේ. එහෙනම් S කියන්නේ ස්තරයක්. ඒ ස්තරේ මම අඳින්නම්. මේක අහනවනේ S. ඒතර S වල ස්තරේ එන්න ඕනේ. CHO තියෙන්න ඕනේ මේ තියෙන ස්තර කාණ්ඩ. මේ ඒ කාණ්ඩේ ස්තරේ හරි. ඊළඟට තුන්වෙනි එකේ ස්තරය හරි. හතරවෙනි එකේ ස්තරය හරි. පස්වෙනි එකේ ස්තරය හරි. ඒතර හැම එකෙම S වලට ස්තර ඊළඟට CHO කාණ්ඩය වෙනස් වෙන්නේ නැහැ. මේ අම්ල ක්ලෝරයිඩය දැම්ම. CHO ඉතුරු වෙලා තියෙනවා. ඊළඟට ABC තැන් වලට අම්ල ක්ලෝරයිඩ් එන්න විදිහක් නැහැ එන වෙන්න ඇවිල්ලා. හතරවෙනි එක ඇවිල්ලා මේ වැරදි. දැන් හතර එන්න බෑ. පස්වෙනි එකෙත් ඇවිල්ලා මේ. එහෙනම් පස්වෙනි එකත් වැරදි. ඒතර උත්තරේ එන්න ඕනේ 1 2 3 එකක්. ඊළඟට එස්තරයට දාලා තිනවා ග්‍රීනාඩ්. අපි දන්නවා එස්තර සහ අම්ල ක්ලෝරයිඩ් වලට ග්‍රීනාඩ් දැම්මම පීවර දෙකකින් ග්‍රීනාඩ් අණු දෙකක් සම්බන්ධ වෙනවා. ඒක වෙන්නේ මම ඇදලා පෙන්නන්න ස්තරයක්. මෙන්න ස්තරේ ග්‍රීනාඩ් R- මුලින්ම වෙන්නේ මේ R- එක එනවා කාබොනිල් කාබන් එකට ස්තරේ මධ්‍යසාර කොටස ගැලවිලා යනවා. ඊහාම හැදෙනවා අපිට මේ විදිහේ කීටෝනයක්. ඊළඟ කීටෝනේට ආපෞසරයක් ග්‍රීනාඩ් වල R- එක සම්බන්ධ වෙනවා. ඔය විදිහට අම්ල ක්ලෝරයිඩ් වලට මේ ස්තරින් අණු දෙකක් නැත්නම් R- කාණ්ඩ දෙකක් එනවා. එතකොට මේ විදිහට ආපු එකක් තමයි උත්තරේ විදිහට එන්න ඕන. දැන් අපි බලමු මොකක්ද ඒකේ. ඊළඟට තියෙන්නේ වැඩිපුර ග්‍රීනාඩ් රයිට්. එතකොට එන්න ඕනේ අපි මෙතන S ඇඳලා බිමු ලේසියට.
මෙන්න S CHO O COCH3. එතකොට මෙන්න මෙතනට තමයි අපි තරුවක් දාන කාබන් එක තමයි ස්තරයෙන් දෙකක් එන්නේ. අපි මුලින්ම මේ කොටස හඳගමු. sorry green art වලින් දෙකක් එන්නේ. CH3 COH වෙනවා. මෙන්න green art තියෙන විතර CH3 නේ. CH3 කාණ්ඩ දෙකක් එනවා. මම මේ රවුන්ඩ් කරන්නේ green art වලින් ආපු CH3 කාණ්ඩ දෙක. ඔන්න මේක T හෝ U. මොකක්ද ප්‍රශ්නයක් නේ. ඔන්න අපි U හොයාගත්තා. දැන් D හොයාගන්න ඕනේ. T හොයාගන්නකොට green art දැම්මම මම මෙන්න මේ ලකුණු කරපු බන්ධනය තමයි කැඩෙන්නේ. මේ පැත්තෙන් එනවා OH. ඊළඟ අනිත් පැත්තේ තියෙන ඇල්ඩිහයිඩ් එක. ඇල්ඩිහයිඩේට ආපහු සැරයක් green art එනවා. ආවහම CH3 කාණ්ඩයක් එතනටත් එනවා. ඇල්ඩිහයිඩේට green art ඉන්නේ එකයි. එහෙනම් මේක තමයි T කියන්නේ. ඒතර මේ උත්තරය හොයාගන්න ඕනේ. මේ දීලා තියෙන්නේ CH3 CHOH තුන්වෙනි එක එන්න බෑ මේ කාබොක්සිලික් එකක් තියෙනවා. ඊළඟ එක හරි. දෙවෙනි එකේ CH3 එකත් හරි. මෙතන OCH එකක් තියෙනවා පළවෙනි එක. ඒක වෙන්න බෑ. එහෙනම් එන්න ඕනේ. උත්තරේ 2. 23ට උත්තරේ 2. ඊළඟ 24. ඇල්ඩිහයිඩයක් ජලීය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඇතුළේ ස්වයං සංකරණයට භාජනය වේ. ඉතින් මේ ඇල්ඩෝල් සංකරණය හරි ප්‍රසිද්ධ කෙනෙක් නේ. හැබැයි මෙතන වරදින්න පුළුවන් විදියක් තියෙනවා. CH3 එන්න මේ ඇල්ෆා හයිඩ්‍රජන් දෙන්න අඳුර ගන්න ඕනේ ඇල්ඩෝල් සංකරණය. මම මෙන්න මේ රවුන්ඩ් කරපු එක තමයි ඇල්ෆා කාබන්. ඒකේ තියෙන හයිඩ්‍රජන් තමයි ඇල්ෆා හයිඩ්‍රජන්. ඒ හයිඩ්‍රජන් තමයි අයින් වෙලා මයිනස් එක හැදෙන්නේ. ඒතර මෙන්න මේක තමයි C මයිනස් එක. ඔන්න ඔහම එන්නේ. ඒතර මෙන්න මේ මයිනස් එක තමයි නියුක්ලියෝෆයිල් විදිහට ක්‍රියාත්මක වෙන්නේ. මේ ඇල්ඩෝල් සංකරණය ඔයගොල්ලෝ හොඳ දන්නවනේ. ඕක මතක තියාගන්න. නැත්නම් ඇල්ඩෝල් සංකරණය වරදිනවා මොන යාන්ත්‍රණයේ ප්‍රශ්නයක් තියෙනවා නම් කියන්නේ. වෙනම ඉගෙන ගමු යාන්ත්‍රණ ඕන්න. උත්තරේ එන්න ඕනේ 2. 25 උෂ්ණත්වය T1 T2 කියලා දෙකක් දීලා තිනවා AB ප්‍රතික්‍රියාව කාලය සමග සාන්ද්‍රණය වෙනස් වන ආකාරය පහත දී ඇත T බිඳුවේදී A පමණක් ඇති බව සලකන්න. T බිඳුවේ තියෙන A විතරයි. ඒ කියන්නේ B බිඳුවයි. නම් B බිඳුව තියෙනවා. හරි. ඊට පස්සේ වෙන්නේ මොකක්ද? ප්‍රස්ථාර දෙක දිහා බලලා තීරණය කරන්න ඕන. එතකොට උෂ්ණත්වය වැඩි කරාම ප්‍රතික්‍රියා ශීඝ්‍රතාවය වැඩි වෙනවා. ඒ කියන්නේ සමතුලිතතාවයට එන්න ගත වෙන කාලය අඩුයි. පළවෙනි එකේදී බලන්න සමතුලිතතාවයට එන්න තත්පර 100ක් ගිහින් තියෙනවා. මෙන්න මෙතනින් පස්සේ නියත වෙලා තියෙන්නේ. තත්පර 100ක් ගිහිල්ලා තියෙනවා. දෙවෙනි එකේදී සමතුලිතතාවයට එන්න තත්පර ගිහිල්ලා තියෙන්නේ 1 2 3 4 25. ඒ කියන්නේ ඉක්මනට සමතුලිත වෙලා තියෙන්නේ T2 වලදී. එහෙනම් එතනින් T2 කියන එක T1 වලට වැඩි කියලා ඔන්න පහසුවෙන් වෙනවා. ඊළඟට අඩු උෂ්ණත්වය එහෙනම් T1 නේ. අඩු උෂ්ණත්වයේදී B වැඩි. උෂ්ණත්වය වැඩි කරනකොට A වැඩි වෙලා තියෙනවා. මේ සාන්ද්‍රණයේ තියෙන y අක්ෂය. එහෙනම් උෂ්ණත්වය වැඩි කිරීමේදී A වැඩි වෙන්නේ. එහෙනම් මේ පැත්තට උෂ්ණත්වය වැඩි කරලා තියෙනවා. උෂ්ණත්වය වැඩි කරාම වෙන්නේ තාප අවශෝෂක ප්‍රතික්‍රියාව. ඒ කියන්නේ BA වෙන එක තාප අවශෝෂකයි. කියන්නේ දකුණු පැත්තට plus delta H sorry වම් පැත්තට plus delta H දකුණු පැත්තට කියන්නේ B හැදෙන එක minus delta H. එතකොට ඉදිරි ප්‍රතික්‍රියාව තාපදායක. දැන් T2 විශාලයි T1 විශාලයි T1 තියෙන්නේ එකයි නේද? ඉතින් කෙලින් උත්තරේ එනවා. මේ හරිය ලේසි ප්‍රශ්නයක්. ඉදිරි ප්‍රතික්‍රියාව තාපදායකයි. ඔන්න ඔය විදිහට සරලව උත්තර ගන්න පුළුවන් මේ ප්‍රශ්න අමාරුයි වගේ දැක්කට. අපි යම් 26. OH- ඇති විට H2S සමග කළු පැහැති අවක්ෂේපයක් ලබා දෙන.
OH minus කියන්නේ ශාරීය මාධ්‍ය H2S සමග කළු පාට අවක්ෂේපයක් දෙන්න ඕන. අණුක HCl ඇතුලේ H2S සමග අවක්ෂේපයක් දෙන්නේ නැහැ. ඒ කියන්නේ ආම්ලික මාධ්‍ය අවක්ෂේපයක් දෙන්න බෑ. සාන්ද්‍ර HCl සමග නිල් පාටක් සංකීර්ණ වල වර්ණ පාඩම් කරලා තියෙන්න ඕනේ 26ට මොකක්ද දෙන උත්තරේ. උත්තරේ කොබෝල්ට් ක්ලෝරයිඩ් නේ. සාන්ද්‍ර HCl සමග කොබෝල්ට් ක්ලෝරයිඩ් නිල් පාට. Cl කොනේ ඉන්නේ නේ 2-. මේක නිල් පාට සංකීර්ණ. ඉතින් මේ දීලා තියෙන ඒවායින් අර මම අවක්ෂේප chart එකක් තියුවා. කාණ්ඩ විශ්ලේෂණයත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ. සංකීර්ණ වල මම දැනගෙන ඉන්න ඕනේ. මේ සේරම දැනගත්තාම මේකට උත්තරේ ගන්න පුළුවන්. ඉතින් මේකට උත්තරේ මම කියලා දුන්නට වැඩක් වෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ මායි එන්නේ. මේ වගේ වට උත්තර ගන්න. පාට ටිකයි අවක්ෂේපයි පාඩම් කරන්න ඕනේ. උත්තරේ 5 ඉන්නේ. 27 KMnO4. එතකොට KMnO4 දාලා මේක ඇත්තටම අම්ලයක් දාලා රත් කරන්න. දැම්මහම මෙන්න මේ රවුන්ඩ් කරන කාණ්ඩේ කාබොක්සිලික්. ඊළඟ මේ තරුවක් දාපු කාබන් එක කාබොක්සිලික් වෙන්න විදිහක් නෑ. මොකද මේ තරුවක් දාපු කාබන් එකට H නෑ. CH3 කාණ්ඩ තුනනේ තියෙන්නේ. ඊළඟට මම මේ තරු දෙකක් දාපු කාබන් එක ආපෝසරයක් කාබොක්සිලික් වෙනවා. එතන කාබන් තරු දෙකක් දාපු කාබන් එකේ H තියෙනවා දෙකක්. එතකොට උත්තරේ එන්න ඕනේ CH3 එක කාබොක්සිලික් වෙන්න ඕන. පස්වෙනි එක උතර වැරදි. ඊළඟට තරු එකක් දාපු කාබන් එක හැමම ඉතුරු වෙන්න ඕන. ඒතර එහෙම ඉතුරු වෙච්ච ඒවා තියෙනවා 3ක්. තුන්වෙනි එකත් වැරදි. ඊළඟට තරු දෙකක් දාපු එක කාබොක්සිලික් වෙන්න ඕන. එනම් උත්තරය 2. ඊළඟට 28. ලිතියම් සෝඩියම් පොටෑසියම් සහ මැග්නීසියම් වායුගෝලීය පීඩනයේදී වැඩිපුර ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කළ විට ලැබෙන ප්‍රධාන ඵල. මේ ප්‍රශ්න පත්‍රය හරි ලේසි පේනවනේ. ඔක්සිජන් සමගනේ පීඩනයේදී වැඩිපුර ඔක්සිජන් සමග. මතක තියාගන්න වායුගෝලය සමග නෙමෙයි. වායුගෝලය තුල නෙමෙයි වායුගෝලය තුල කිව්වනම් නයිට්‍රජන් ගැන හිතන්නත් ඕන. ලිතියම් මෙතන තියෙනවා. නැත්නම් නයිට්‍රජන් ගැන හිතන්නත් ඕනේ. දැන් මෙතන තියෙන්නේ ඔක්සිජන් තුල. එතකොට අපි දන්නවා මේ ළඟදී කරේ අපි මේකේ මුල රියැක්ෂන් වායුගෝලය තුල දහනේ සෝඩියම් පොටෑසියම් සෝඩියම් හදන ඔක්සයිඩය පෙරොක්සයිඩයත් හදනවා. පොටෑසියම්ට පුළුවන් ඔක්සයිඩය හදන්න පුළුවන්. පෙරොක්සයිඩය හදන්න පුළුවන්. සුපර් ඔක්සයිඩය හදන්න පුළුවන්. සුපර් ඔක්සයිඩ් හදන්නේ පොටෑසියම් රුබීඩියම් සීසියම්. පොටෑසියම් රුබීඩියම් සීසියම්. මේගොල්ලෝ සුපර් ඔක්සයිඩත් හදනවා. පෙරොක්සයිඩ හදනවා මේ තුන් දෙනයි සෝඩියම් සහ බේරියම්. අනිත් ඒගොල්ලෝ හදන්නේ ඔක්සයිඩ්. එහෙනම් ලිතියම් වලින් හැදෙනවා ලිතියම් ඔක්සයිඩ්. මේ හැම උත්තරයකම ලිතියම් ඔක්සයිඩ් දීලා. ඒතර වැඩිපුර ඔක්සිජන්. ඒතර ඔක්සයිඩේ හැදෙන්න බෑ මේ බලන්න. දැන් සෝඩියම් ඔක්සිජන් තුල දහනය කරාම Na2 හැදෙනවා. එහෙම නැත්නම් Na2O2 හැදෙනවා. එතකොට දැන් වැඩිපුර ඔක්සිජන් තිබ්බාම හැදෙන්නේ වැඩිපුර ඔක්සිජන් තියෙන එක. මේක තමයි වැඩිපුර ඔක්සිජන්. එහෙනම් හැදෙන්නේ පෙරොක්සයිඩ්. ඒතර Na2O2 හැදෙනවා. Na2O2. ඊළඟ පොටෑසියම් වලින් හැදෙන්නත් ඕනේ. පොටෑසියම් සුපර් ඔක්සයිඩ්. KO2. පෙරොක්සයිඩ් නේ. මැග්නීසියම් වලින් හැදෙන්න ඕනේ ඔක්සයිඩ්. මැග්නීසියම් වල ඔක්සයිඩ් උත්තරේ පිටින් මිස්ටේක් එකක් තියෙනවා බලමු 28. පස්වෙනි උත්තරේ MgO2. දෙවෙනි එකේ මොනවද තියෙන්නේ? දෙවෙනි එකේ මෙතන දෙවෙනි එකේ මෙතන වරද්දලා තියෙනවා. printing mistake එකක් Na2O2 මෙතනක් තියෙනවා. එතකොට උත්තරේ එන්න ඕනේ lithium oxide, sodium peroxide, potassium superoxide සහ magnesium oxide. උත්තරය 2. 29. පහත දී ඇති කෝෂයේ විද්‍යුත් ගාමක බලය කුමක්ද? මේකෙන් තත්ත්වයක් අඩුයි. මේවා පේපර් එක තියෙනවානේ.
අඩුද mm2 plus n3 plus n em2 plus මේක හරි em3 plus ධන 0.2ට එකක් දැන් මේකේ උත්තරේ එන්න ඕනේ මොකක්ද ඉතින් ධන හැමතිස්සෙම මෙන්න මේක දැනගන්න ඕනේ කෝෂයේ විදුත්ගාමක බලයට අපි කියන්නේ E node cell E node cell හැමතිස්සෙම ධනාගයක් මේ සම්මත කෝෂයේ සම්මත විදුත්ගාමක බලය කෝෂයේ සම්මත විදුත්ගාමක බලය හැමතිස්සෙම ධනාගයක් එන්න ඕනේ එතකොට මේ කෝෂ දෙක සම්බන්ධ කරාම හරි සරලයි E node එක ලොකු එකෙන් පොඩි එක අඩු කරනවා ලොකු එක 0.2ට අඩු කරනවා කුඩාගේ ඍණ 0.72 එතකොට මේක එකතු වෙන එකක් තමයි වෙන්නේ උත්තරේ 1 වෝල්ට් 1 ධනාගයක් උත්තරේ එන්න ඕනේ අංක 1 දීසි ප්‍රශ්න මේක තවදුරටත් විස්තර කරනවා නම් මේ mm2 plus වෙලා තියෙන ඒ කියන්නේ ඇනෝඩය n3 plus n වෙලා තියෙනවා කැතෝඩය ඇනෝඩේ ඔක්සිකරණය වෙන එක ඒකේ විදුත්ගාමක බලය අඩු වෙන්න ඕනේ මේ අඩු වෙලා තියෙන්නේ කැතෝඩේ ඔක්සිහරණය වෙන එක විදුත්ගාමක බලය වැඩි වෙන්න ඕනේ 30 වෙනි ප්‍රශ්න පහතදී යටි ප්‍රතික්‍රියාව සලකන්න W හා X සම මවුල ප්‍රමාණය එකතු කරමින් ප්‍රතික්‍රියාව ආරම්භ කරන ලද නම් සමතුලිතතාවයේදී පහත කුමක් නිවැරදි වේද සම මවුල කිව්වහම අපි මෙතන 3යි WX තියෙනවානේ. ලේසි එහෙනම් 3යි මවුල දෙන්නගෙම ගන්න. මේ වැඩි ස්ටෝකියමිටි දින එකෙන් ගත්තාම අන්දරේ ලේසි. ඒතර මේක අපි නිකමට හිතමු 150ක් ප්‍රතික්‍රියා කරනවා W වලින්. එහෙනම් සමතුලිත විට 1.5ක් ඉතුරු වෙලා තියෙනවා. 1.5ක් ප්‍රතික්‍රියා කරලා තියෙනවා. ඊළඟට අනි x වලින් ප්‍රතික්‍රියා කරන්නේ 1.5න් 3න් එකක් 3ට එකනේ අනුපාතය w 3ක් ප්‍රතික්‍රියා කරනකොට x 1යි දැන් ප්‍රතික්‍රියා කරලා තියෙන w 1.5ක් එහෙනම් x ප්‍රතික්‍රියා කරන්නේ 0.5යි ඒතකොට ඉතුරු වෙලා තියෙනවා 2.5ක් x වලින් දැන් අපිට පේනවා x මවුල ගාන වැඩි w මවුල ගානට වඩා සමතුලිත විදිහට එහෙම නැත්නම් සාන්ද්‍රණ ගත්තොත් x සාන්ද්‍රණය වැඩි w සාන්ද්‍රණයට වඩා ඊළඟ අනිත් පැත්ත 50ක් ප්‍රතික්‍රියා කරා කියලා අපි හිතනවා එතකොට y හැදෙනවා මවුල එකක් ස්ටොකියෝමෙට්‍රියෙන් බලන්න z හැදෙනවා මවුල 0.5 දැන් අපි මේ දීලා තියෙන සම්බන්ධතාව බලමු y z සමානයි කියන එක කොහොමද වෙන්න බෑනේ z කියන එක මෙතන ඔය ගණන් මොනවාක්වත් ඕනේ නැහැ y දෙකක් හැදෙනකොට z එකයි එහෙනම් z වැඩි වෙන්නත් බෑ wx සමාන වෙන්න බෑනේ ස්ටොකියෝමෙට්‍රි 3ට එකයිනේ සම මවුලනේ පටන් අරන් තියෙන්නේ x විශාලයි w කියන එක අපි හොයාගත්තානේ මෙන්න ඒක ඊළඟට x කුඩායි w ඒක වෙන්න බෑ √30ට උත්තරේ 4 පොඩි ගණනය කිරීමකින් ගන්න ඕනේ ඊළඟ 31 T උෂ්ණත්වයේදී සිදුවන ස්වයංසිද්ධ ප්‍රතික්‍රියාවක් පිළිබඳ පහත සඳහන් කුමන වගන්ති සෑම විටම සත්‍ය දෙකින් හැමතිස්සෙම සත්‍ය වෙන්න ඕනේ පොඩි අවුමුළු වල දැන් ඉන්න මේකෙදි කල්පනා කරන්න වෙනවා ප්‍රතික්‍රියාවට ධන එන්ට්‍රොපි වෙනසක් තිබිය යුතුය ස්වයංසිද්ධ ප්‍රතික්‍රියාවක් ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපිය ධන වෙන්නත් පුළුවන් ඍණ වෙන්නත් පුළුවන් අනිවාර්යයෙන්ම ඩෙල්ටා S ටෝටල් කියන එක තමයි ධන වෙන්නේ මේක ධන විය යුතුමයි මෙතන තියෙන ප්‍රතික්‍රියාවට ධන එන්ට්‍රොපි වෙනසක් තිබිය යුතුයි ඒක වැරදි ඍණ එන්ට්‍රොපි වෙනසක් තියෙන ඒවා සිදු වෙන උදාහරණයක් විදිහට අපි සෝඩියම් වාෂ්පයට ක්ලෝරින් දැම්මොත් එහෙම සෝඩියම් ක්ලෝරයිඩ් ඝනය හැදෙනවා. ඒ කියන්නේ වාෂ්පීය ඝනයක් වායු ඝන වෙනවා කියන්නේ අහඹතාවය අඩු වෙනවා. එහෙනම් එන්ට්‍රොපි ඍණ. ඒ කියන්නේ ඒ වුණාට අපි දන්නවා සෝඩියම් ක්ලෝරින් ඉතා වේගයෙන් ස්ෆෝටනය වෙමින් ප්‍රතික්‍රියා කරනවා. නැත්නම් සෝඩියම් ඔක්සිජන් ප්‍රතික්‍රියා කරනවා. ඒවැයේදී එන්ට්‍රොපි අඩු වෙනවා. ඒ කියන්නේ ඍණ එන්ට්‍රොපියක් තමයි එන්නේ. ප්‍රතික්‍රියාවට ධන එන්ට්‍රොපි වෙනසක් තිබිය යුතුය කියන එක වැරදි. ඍණත් වෙන්න පුළුවන්. මෙතන කිව්වා නම් එහෙම
සමස්ත ප්‍රති එන්තැල්පි වෙනස. ඒ කියන්නේ යුනිවර්සල් එන්ට්‍රොපි, ටෝටල් එන්ට්‍රොපි ධන විය යුතුයි කියලා අනිවාර්යයෙන්ම ඒක වෙන්නම ඕන. යුනිවර්සල් එන්ට්‍රොපි ඍණ වෙන ඒවා වෙන්නේ නැහැ. ප්‍රතික්‍රියාවට ඍණ එන්තැල්පි වෙනසක් තිබිය යුතුය වැරදි තිබිය හැකි. ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපි වෙනස ඍණ නම් එන්තැල්පි වෙනස ඍණ විය යුතුයි. ඒක අපි බලමු. ඒක පොඩ පැත්තකින් දියමු කොහේද? ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපි වෙනස ධන නම් එන්තැල්පි වෙනස ඍණ විය යුතුයි. ඒකත් එන අපිට මේ දෙක බලන්නම් වෙනවා. දැන් අපිට සමීකරණය ගැන හිතන්න වෙනවා. මේ ප්‍රතික්‍රියාව ගැන තමයි මේ කතා කරන්නේ. දැන් ස්වයංසිද්ධ ප්‍රතික්‍රියාවක් ස්වයංසිද්ධ නම් ඩෙල්ටා G යගේ ඍණ විය යුතුයි. ඍණ විය යුතුමයි. ඩෙල්ටා G ඍණ වෙන්න ඕන. එතකොට අපි බලමු දැන් C වල කියන්නේ මොකක්ද? ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපි වෙනස ඍණ. එහෙනම් අපි එතන ඍණ දාමු. දැන් ඩෙල්ටා H minus T ඍණ ඩෙල්ටා S. ඒ එන්ට්‍රොපි වෙනස ඍණ නම් කියලා කියනවනේ. එතකොට මේ ඍණයි ධන. එහෙනම් අපිට සමීකරණය ඩෙල්ටා H plus මොකක් හරි අගයක්. එතකොට ඩෙල්ටා G ඍණ වෙන්න නම් මේ ඩෙල්ටා H කියන එක අනිවාර්යයෙන්ම ඍණ වෙන්න. මොකද ප්ලස් එකක් නේ තියෙන්නේ. අනිත් පැත්තේ. එහෙනම් ඩෙල්ටා H ඍණ උනේ නැත්තම් ඩෙල්ටා G ට ඍණ වෙන්න බෑ. එහෙනම් එන්තැල්පි වෙනස ඍණ විය යුතුය කියන එක හරි විය යුතුය හරි. දැන් අර මම කියපු ප්‍රතික්‍රියාව බලන්න. sodium gas, chlorine gas. අදෙනවා sodium chloride. මේක ස්ෆෝටනය වෙමින් සිදු වෙන්නේ. ඒ කියන්නේ ඩෙල්ටා H අගය අතිවිශාල ඍණ අගයක්. උපුරන මේ ප්‍රතික්‍රියාව. ඒ කියන්නේ එන්තැල්පි වෙනස ඍණ. හැබැයි එන්ට්‍රොපිය දාන්න. ඩෙල්ටා S අහඹුතාවය අඩු වෙන ඍණ අගය. එන්න අහඹුතාවය අඩු වෙනවා කියන්නේ sodium chloride ගානේ හැදෙනවා. එහෙනම් C කියන එක හරි. එහෙනම් D කියන එක අනිවාර්යෙන් වැරදෙන්න පුළුවන් බලමු ආයි කියවල. ප්‍රතික්‍රියාවේ එන්ට්‍රොපි වෙනස ධන නම්. ඒක අනිත් පැත්තේ එන ආයසරයක් හිතන්න. delta G සමානයි delta H minus T delta S. එන්ට්‍රොපි වෙනස ධන. එහෙනම් delta S එක ධන. එහෙනම් මේ පදේ ඍණ. ධන නම් එන්තැල්පි වෙනස ඍණ විය යුතුයි. එතකොට කියනවා මේක ඍණ වෙන්න ඕනේ. එහෙම නෑ. මේ සම්පූර්ණ එක තමයි ඍණ වෙන්නේ. දෙකම ඍණ වෙන්න ඕනේ. ඒතර ඩෙල්ටා S පැත්තේ තියෙන පදේ ඍණ වෙනවා. ඒතර ඩෙල්ටා H එක ඍණ හෝ ධන දෙකෙන් එකක් වෙන්න පුළුවන්. ඩෙල්ටා H ධන වෙන්න පුළුවන්, ඍණ වෙන්න පුළුවන්. අපිට පුළුවන් උෂ්ණත්වය අඩු වැඩි කරලා මේ ඩෙල්ටා G එක ඍණ කරගන්න. උදාහරණ 10ේදී ඩෙල්ටා H ඍණ එහෙම නැත්නම් ඩෙල්ටා S ධන වෙලා ඩෙල්ටා S තාප අවශෝෂක එකක්. ඒ කියන්නේ ජලය හිමාලය වෙන එක. හිමාලය වෙනකොට ඩෙල්ටා S එක ධන. ආමුතාවය වැඩි වෙනවනේ. හැබැයි ඩෙල්ටා H ධන. ඒ නිසා ජලය හිමාලය වෙන්න නම් යම් කිසි උෂ්ණත්වයකට මේක රත් කරන්න. අර T වැඩි කරන්න. ඒතොර එන්තැල්පිය ධන වෙන ඒවා සිදු වෙන්නේ යම් කිසි උෂ්ණත්වයකට වඩා වැඩි වුණාට පස්සේ මොකද ඩෙල්ටා G ඍණ වෙනකන් අපි උෂ්ණත්වය වැඩි කර ගෙනියන්න ඕනේ. ඒතර මෙතන තියෙන හරි ප්‍රකාශ එකයි C විතරයි. D වැරදි. අහන්නේ සත්‍ය එක. එහෙනම් C විතරයි හරි. උත්තරය පහ. සුපුරුදු ප්‍රශ්නයක් අපි ගොඩාක් මේ වගේ ප්‍රශ්න කතා කරා. හරි වගන්තිය අහනවා මේ දීලා තියෙන අණු පිළිබඳ 32 වෙනි ප්‍රශ්න. සියලුම කාබන් පරමාණු sp2 මුහුම් කරණය. ඒකෙදි ලියන්න මෙහෙම නිකන් හිතෙන් කරන්න යන්න එපා පැටර්න්. sp2 බෙන්සීන් වල ඔක්කොම sp2. එහෙනම් ඒ හරි. සියලුම කාබන් බන්ධන එකම දිග වේග වැරදි. බෙන්සීන් වලයි විත්ත බන්ධන වෙනස්. B වැරදි. A B සහ C ලෙස නම් කර ඇති කාබන් පරමාණු සරල රේඛාවක පිහිටයි. ABC ඒක වෙන්න විදිහක් නෑ. B වල හැඩයයි C වල හැඩයයි තලිය ත්‍රිකෝණාකාර. තලිය ත්‍රිකෝණාකාර වුණාම රේඛීය වෙන්න විදිහක් නෑ. එකම රේඛාවක තියෙන්න බෑ. A කාබන් පරමාණු සහ B කාබන් පරමාණු B සහ C වලට සම්බන්ධ හයිඩ්‍රජන් පරමාණු එකම තලයේ තලිය ත්‍රිකෝණාකාර. බෙන්සීන් වලේ තියෙන ඒවත්
ඒ කියන්නේ මේ අණුවේ සේරම පරමාණු ටික එකම තලයක තියෙනවා. හැම එකම තලිය ත්‍රිකෝණාකාර හැඩයේ ඉන්නේ සේරම පරමාණු එකම තලයක තියෙන්නේ එකම රේඛාවකට ඉන්නේ නැහැ. එතකොට D කියන එක හරි. A B B C C D කියන උත්තරේ 32ට එන්න ඕනේ. 32 sorry 4 A B. අන්න දැන් මට ඔය වැරදිච්ච වැරදිල්ල ඔයගලන්ට වෙන්න බෑ කියලා කියන්න බෑ. කලබලයට ඔය වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් හරි කල්පනාවෙන් හරි උත්තරය තෝරගත්තට පස්සේ වැරදි උත්තරයක් මාක් වෙන්න පුළුවන් මේ A B C D ඒවයි සහ අර සත්‍ය අසත්‍ය වේ. ඉතින් ඒ වැරදි හරියට පරිස්සම් වෙන්න. මේ දෙක කරනකොට පරිස්සම් වෙන්න. මම නම් ඉතින් විභාගයට ගිහිල්ලා මුලින්ම කරේ සත්‍ය අසත්‍ය එක ඊට පස්සේ A B C D කරා. ඊගම ගණන් හදලා ඒව මේවා වෙලා තිබුණාම ඕව පැටලෙන chance එක වැඩි. ඉතින් මුලින්ම ෆ්‍රෙෂ් පිට ඔය ප්‍රශ්න ටික කරා ඒවයි ගණන් හැදින්නෙත් නැහැනේ. ඉඳලා හිටලා කලාතුරකින් තමයි ගණනක් එන්නේ. A B C D ප්‍රශ්න වලයි සත්‍ය අසත්‍ය ප්‍රශ්න 20ෙම ගණන් හැදිල්ලක් නැහැ. එක දිගට කරගෙන යන්න පුළුවන් පාඩම් කරගෙන මතක තියෙන ඒවාම උත්තර ගන්න තියෙන ටිකක් තියෙන. ඉතින් ඒ ප්‍රශ්න විස ඕගොල්ලෝ නිකන් ඊළඟ පාර පේපර් එකක් කරද්දි මුලින් ඒ 20 කරලා බලන්න. කරලා බලන්න මේක ඒ ක්‍රමයෙන් හොඳයිද කියලා. හොඳයි නම් දිගටම ඒ ක්‍රමයෙන් යන්න. A B C D සත්‍ය අසත්‍ය මුලින් සත්‍ය අසත්‍ය කරන්න. විනාඩි 10න් ඉවර වෙනවා. A B C D කරන්නේ විනාඩි 10න් ඉවර වෙන ගණන් නිසා. ඊට පස්සේ එකේ ඉඳන් කරන්නේ. හැබැයි එතකොට කොටු පොලේට ගන්නකොට හරියට ගන්න මතක තියාගන්න නැත්නම් ඒක වරදයි. 33 වෙනි ප්‍රශ්න. අමුද්‍රව්‍ය ලෙස N2 සහ හයිඩ්‍රජන් වායු භාවිතයෙන් ඇමෝනියා නිෂ්පාදනය පිළිබඳ පහත සඳහන් කුමන වගන්ති අසත්‍ය වේද වැරදික හොයන්න. වායු භාවිතයෙන් ඇමෝනියා නිෂ්පාදනය විද්‍යාගාරයේ හදන එකක් ගැන මේ කතා කරන්නේ. නිෂ්පාදනය කිව්වහම කාර්මිකයෙක් ගැන හිතන්න. කාර්මික නිෂ්පාදනය. ඇමෝනියා සාදා ගැනීම කිව්වහම ඉතින් ඔය කොහේ හදන එකක්. 33 A ද්‍රව වාතය භාගික ආසනයෙන් N2 ගන්නවා. ඔව් මේ මතක තියෙන්න ඕනේවා. සෑදෙන ඇමෝනියා ද්‍රවීකරණය මගින් නොකඩවා ඉවත් කරන්න ඕනේ. නැත්නම් ඒ සමතුලිත දෙයක් තියෙන එක දකුණට බර කරගන්න බැරි වෙනවා. ඇමෝනියා හැදෙන පැත්තට බර කරන්න නම් ඇමෝනියා අයින් කරන්න ඕනේ. ලේ චටලිය මූල ධර්මයේ N2 සහ H2 අතර ප්‍රතික්‍රියාව තාප අවශෝෂක වේ. N2 H2 ප්‍රතික්‍රියාවල ඇමෝනියා හැදෙන එක අපි දන්නවා තාපදායකයි. ඒ නිසා තමයි උෂ්ණත්වය එක්තරාගයකට වඩා වැඩි කරන්නේ නැත්තේ. තාපදායක ඒවා සිදු වෙන්නේ පහළ උෂ්ණත්වවලදී. හැබැයි අපි උෂ්ණත්වය පහළ කරොත් ඇමෝනියා හැදෙනවා ගොඩක්. හැබැයි ගොඩක් කල් යනවා. ප්‍රතික්‍රියාව හැමෙම සිදු වෙන්නේ. ඒ නිසා ඉහළ උෂ්ණත්වය පාවිච්චි කරනවා. ඒ වුණාට ඉතා ඉහළ උෂ්ණත්ව ගන්න යන්නේ නැහැ. මේ ප්‍රතික්‍රියාව තාප අවශෝෂක නිසා. තාප අවශෝෂක වේ කියන එක හරියි. භාවිත කරන පීඩනය සහ උෂ්ණත්වය පිළිබඳ 250යි උෂ්ණත්වය 450යි. ඒක වැරදි. 33ට උත්තරේ එන්න ඕනේ. 33 උත්තරේ දීලා තියෙන්නේ පැහැදිලිද බලන්න. අසත්‍ය ගැන අහන්නේ. sorry මේක තාපාවශෝෂක නෙමෙයි තාවදායකයි. ඒක නෑ. උෂ්ණත්වය මේක වැරදි. C වැරදි D වැරදි. අහන්නේ අසත්‍යවා A B B C C D එද උත්තරේ තුන. මේ වගේ බලන්න කොච්චර දැනගෙන ගියත් පැටලෙන සම්භාවිතාවය වැඩි තාප අවශෝෂක තාපදායක. ඉතින් ඇමෝනියා නිෂ්පාදනය අපි දන්නවා ඍණ ඩෙල්ටා H එක. ඍණ ඩෙල්ටා H නිසා තමයි ඉහළ උෂ්ණත්ව පාවිච්චි කරන්න බැරි ගොඩාක් ඉහළට දාන්න බෑ. මධ්‍යස්ථ උෂ්ණත්වයක් ගන්න. ඒ උෂ්ණත්වය තමයි 450. 33ට උත්තරේ 34. සංවෘත පද්ධතියක් තුල සිදුවන පහත ප්‍රතික්‍රියාව සලකන්න. කොබෝල්ට් කාබන් මොනොක්සයිඩ්. මෙම ප්‍රතික්‍රියාව පිළිබඳ පහත දී ඇති කුමන වගති නිවැරදි වේද හරි එක හොයන්න. නියත උෂ්ණත්වයේදී පීඩනය වැඩි කිරීමෙන් සෑදෙන ඵල ප්‍රමාණය වැඩි වේ. පීඩනය වැඩි කළාම අණු අණු අඩු වෙන පැත්තට ප්‍රතික්‍රියාව යනවා. වම් පැත්තේ තියෙන අණු 1+2 මේවා ඔක්කොම ගෑස් නේ කියලා තුනක්. දකුණු පැත්තේ තියෙන එකයි. එහෙනම් පීඩනය වැඩි කරනකොට ප්‍රතික්‍රියාව දකුණට නැඹුරු වෙනවා. එහෙනම්
පීඩනය වැඩි කිරීමෙන් සෑදෙන ඵල ප්‍රමාණය වැඩි වේ කියන එක හරි. ඒ හරි. නියත පීඩනයේදී උෂ්ණත්වය වැඩි කිරීමෙන් සෑදෙන ඵල ප්‍රමාණය අඩු වේ. තාපදායකයිනේ. දායක නම් උෂ්ණත්වය පිට වෙනවා ප්‍රතික්‍රියාව සිදු වෙද්දී එහෙනම් උෂ්ණත්වය අඩු වෙනවා. අඩු නම් තමයි වැඩි ඵල ප්‍රමාණයක් ලැබෙන්නේ. B වල කියන්නේ නියත පීඩනයේදී උෂ්ණත්වය වැඩි කරනකොට සෑදෙන ඵල ප්‍රමාණය අඩු වේ. හරිනේ. B හරි. උත්ප්‍රේරකයක් භාවිත කිරීමෙන් සෑදෙන ඵල ප්‍රමාණය වැඩි වේ. වැරදි. ඵල සෑදෙන ශීඝ්‍රතාවය තමයි වැඩි වෙන්නේ. උත්ප්‍රේරකයක් භාවිත කිරීමෙන් පසු ප්‍රතික්‍රියාවේ සක්‍රීය ශක්තිය වැඩි වේ. වැරදි. උත්ප්‍රේරක දැම්මම ඉදිරි සහ පසු ප්‍රතික්‍රියා දෙකේම සක්‍රීය ශක්තිය අඩු වෙනවා. ඒතර උත්තරේ AB අහන්නේ හරි එක. AB ඒ කියන්නේ උත්තරේ 34ට 1. ඊළඟ 35. පහත සඳහන් කුම්මන වගන්ති Q සංයෝගයේ පිළිබඳ සත්‍ය වේද හරි එක. මෙතන තියෙනවා කීටෝනයක් ඊළඟ කාබොක්සිලික් එකක් දිත්ත බන්ධනයක්. ත්‍රිමාණ සමායක ආකාර දෙකක් ලෙස පැවතිය හැකියි. මෙතන බලමු මේ දිත්ත බන්ධනය දැක්කම සිස් ට්‍රාන්ස් බලන්න. ඇඳලා බලන්න සිස් ට්‍රාන්ස් තියෙනවා. ඊළඟට ප්‍රකාශ සක්‍රිය මොකක්වත් නැහැ. එහෙනම් ත්‍රිමාණ සමායක ආකාර දෙකක් සිස් සහ ට්‍රාන්ස්. ඒ හරි. Br2 CCl4 සමග Q ප්‍රතික්‍රියා කර විට ලැබෙන ඵලය ප්‍රකාශ සමායකතාව නොදක්වයි. Br2 දෙක ප්‍රතික්‍රියා කරේවම මෙන්න මේ දිත්ත බන්ධනයේ තියෙන තැනට Br. ආවහම මම මේ තරුවක් දාපු කාබන් එකට විනාශ කාණ්ඩ 4ක් එනවා. තව තරුවක් දැම්ම ඒ කාබන් එකටත් වෙනස් කාණ්ඩ 4ක් එනවා. ඒතර ප්‍රකාශ සමායකතාවයේ පෙන්නනවා නොදක්වයි කියන එක වැරදි. ලෙඩ් හමුවේ හයිඩ්‍රජන් සමග Q ප්‍රතික්‍රියා කරන විට මේක ලෙඩ් නෙවෙයි පැලේඩියම්. මේ වරද්දලා තියෙන පැලේඩියම් වෙන්නේ. පැලේඩියම් හමුවේ හයිඩ්‍රජන් සහ Q ප්‍රතික්‍රියා කරන විට ලැබෙන ඵලය ප්‍රකාශ සමායකතාව දක්වයි. හයිඩ්‍රජන් එක්ක ප්‍රතික්‍රියා කරනවා අපි අඳිමු මේක COCH3 හයිඩ්‍රජන් දැම්මම දිත්ත බන්ධනය කැඩිලා හයිඩ්‍රජන් එනවා. දැන් මේ අඳපු ව්‍යුහේ ප්‍රකාශ සක්‍රීය කාබන් එකක් නැහැ. ඒ නිසා ප්‍රකාශ සමායකතාව දක්වයි කියන එක වැරදි. B වැරදි, C වැරදි. NaBH4 සහ Q ප්‍රතික්‍රියා කර විට ලැබෙන ඵලය ප්‍රකාශ සමායකතාව දක්වයි. NaBH4 දැම්මම ඔක්සිහරණය වෙන්නේ කීටෝනේ. කීටෝනේ ඔක්සිහරණය වෙලා මෙතනට එනවා COH H සහ CH3. මෙන්න මේ තරුවක් දාපු එක ප්‍රකාශ සක්‍රිය වෙනවා. ඒ නිසා ප්‍රකාශ සමායක දක්වයි කියන එක හරි. මේ දිත්ත බන්ධනයේ පැත්තේ තියෙනවා මොනක්වත් වෙන්නේ නැහැ. ඒතර D හරි. අහන්නේ සත්‍යව A සහ D ඒ කියන්නේ 4 35ට උත්තරේ 4. ඊළඟට C පැලේඩියම් එක හයිඩ්‍රජන් දැම්මම ප්‍රකාශ සමායකතාව එන්නේ නැහැ. 36 තරංගායාමයේ මිලි නැනෝමීටර් 200 වල විද්‍යුත් චුම්බක විකිරණ පිළිබඳ පහත කුමන වගන්ති සත්‍ය වේද? ඒක හරි. තරංගායාමයේ 200යි. තරංගායාමයේ 200 එන්නේ UV කලාප. RC දෘශ්‍ය කලාපය කියන්නේ දල වශයෙන් 350 750 වගේ. ඉතින් මේක 400 800 කියලා අතක තිබ්බන කමක් නැහැ. ඒට තරංගායාමයේ නැනෝමීටර් 400 විකිරණයට වඩා වැඩි සංඛ්‍යාතයක් ඇත. ඔව් තරංගායාමයේ අඩු වෙනකොට සංඛ්‍යාතය වැඩි වෙනවා. එය විද්‍යුත් චුම්බක වර්ණාවලියේ දෘශ්‍ය කොටසේ ඇත වැරදි. වික්තකයේදී ඒට තරංගායාමයේ 400 නැනෝමීටර් වල විකිරණයට වඩා වැඩි ප්‍රවේගයක් ඇත වැරදි. වික්තකයේදී සියලුම විද්‍යුත් චුම්බක තරංග එකම ප්‍රවේගයකින් ගමන් කරන එක තමයි ආලෝකයේ වේගය. ඒ ෆෝටෝනික ශක්තිය තරංගායාමයේ 100 වන විකිරණීය ෆෝටෝනික ශක්තියට වඩා වැඩි වේ.
තරංගායාමයේ වැඩි වෙනකොට ශක්තිය අඩු වෙනවා. එතකොට 100 වන නැනෝමීටර් 100 නම් ශක්තිය වැඩි. මේක කියන්නේ ගණිත පැත්ත. ඒ නිසා D උත්තරේ. ඒකට 36ට එන්න ඕනේ. උත්තරේ 5. 37. ජලීය ද්‍රාවණයක ඇති ෆෙරස් ෆෙරික් බවට ඔක්සිකරණය වීම වැළැක්වීම සඳහා පහත කුමන ක්‍රම භාවිතා කළ හැකිද? මෙන්න මේ ෆෙරස් ෆෙරික් වෙන ඔක්සිකරණය වළක්වන්න. මේ ඔක්සිකරණය වෙන්නේ මේකට වඩා ප්‍රබල ඔක්සිකරණය වෙන්න පුළුවන් එකේ නොතිබුණොත් තමයි ෆෙරස් ෆෙරික් එහෙනම් මේක අපි සම්බන්ධ කරන්න ඕනේ මීට වඩා හොඳින් ඔක්සිකරණය වෙන කෙනෙක් එක්ක. මීට වඩා හොඳින් ඔක්සිකරණය වෙනවා කියන්නේ E නෝට් අගය අඩු වෙන්න ඕනේ. කියන්නේ වඩා ඍණ වෙන්න. වඩා ඍණ විය යුතුයි. ඍණ පැත්තට අඩු වෙන්න. ලකුණත් එක බලන්න ඕනේ. එතන ඉතලයන් ඉස්සලා තියෙන මේකේ දත්තයක් අඩුයි. Fe3 Fe2 දීලා තියෙනවා. Fe2 Fe වෙන එකදී. දැන් E not Fe2 Fe මේක එන්නේ වෙන 0.47. දැන් ඉතින් වඩා ඍණ වෙන එකකින් සම්බන්ධ කරන්න ඕනේ මේ දීලා තියෙන ඒගොල්ලන්ගේ වඩා ඍණ එක. Fe2 Fe3 Fe2 මේක එතන වරද මේක ධන 0.7යි. එතකොට දැන් Fe හරි Fe2 Fe3 දත්ත ටික හරි අපි දැන් ආයෙ බලමු. මෙතන තියෙන ඔක්සිකරණය ඔක්සිඩේෂන්. ඒතර මේ ඔක්සිකරණය තමයි නවත්තන්න ඕනේ. ඒතර ඔක්සිකරණය නවත්තන්න වැඩියෙන් ඔක්සිකරණය වෙන එකෙන් දාන්න. වඩා ත්‍රිනේ කෙනා තමයි මේක බලපු ගමන් පේනවා. මේ ඒතර වැලක්වන්න අපිට පුළුවන් ඒක පාවිච්චි කරන්න. මේකේ බලමු මොනවද කියන්නේ. ද්‍රාවණයට Fe ලෝහයේ සුළු ප්‍රමාණයක් එකතු කරාම Fe දැම්මම මොකද වෙන්නේ? මේ තියෙන Fe සම්බන්ධයෙන් ගත්තාම මෙන්න මේක බලන්න. අපිට වළක්වන්න දෙන්නේ මෙන්න මේ මම තරුවක් දාපු එක. ඒකට වඩා ඍණ වෙන්න ඕනේ එකතු කරන අනිත් එක්කෙනා. ඊට වඩා ඍණ වෙන දෙන්නෙක් ඉන්නවා. අංක 1 සහ අංක 2. වැඩියෙන් හොඳ අංක 1 යා තමයි ගොඩක් ඍණ. අංක 2ත් මේ තරුවක් දාපු අපිට වළක්වන්න ඕනේ ප්‍රතික්‍රියාවට වඩා ඍණ එක්කෙනෙක්. ඒ නිසා යකඩ කුඩු දැම්මත් හරි. මේ යකඩ කුඩු දැම්මම මෙන්න වෙන වැඩි. දැන් Fe2 Fe3 වෙනවා. මෙන්න මේක තමයි වළක්වන්න ඕන. ඒතර මේකට යකඩ කුඩු ටිකක් දැම්මම මේ ආපෝ සැරයක් Fe2 Fe3 උනත් යකඩ කුඩුත් එක්ක එකතු වෙලා ආයි සැරයක් Fe2 වෙනවා. ඉතින් ඔය ක්‍රියාවලිය සිදු වෙනවා. ඒ නිසා ඒ කියන එක හරි. ඒත් අපි එකතු කරන්නේ වඩා ඍණ එක්කනේ. ද්‍රාවණයේ zinc 2+ දාලා හරියන්නේ දාන්න ඕනේ zinc. ද්‍රාවණයේ සිල්ල ලෝහය. සිල්ල වඩා ධනනේ. මේක එකතු කරලා හරියන්නේ නැහැ. ද්‍රාවණයේ zinc ලෝහයේ සුළු ප්‍රමාණය. ඒක හරි. එහෙනම් උත්තරේ A සහ D ඒ කියන්නේ 4. මේ සම්බන්ධයෙන් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් නෑනේ. right. 38. පහත සමතුලිතතාව පිළිබඳ කුමන වගන්ති සත්‍ය වේද? KNO3 H2O K plus NO3 minus සාමාන්‍යයෙන් වෙන්න බැරි සමතුලිතයක් තමක් නෑ. අපි දීලා තියෙන ඉඳ අරගන්න. මොකද පොටෑසියම් නයිට්‍රේට් ජලය හොඳින් දිය වෙනවනේ. සමතුලිතතාවය නිර්ණය කිරීම සඳහා KNO3 K plus NO3 minus H2O යන සියල්ල සමතුලිතතාවයක තියෙන සියලුම දෙනා සමතුලිත අවස්ථාවේදී සිදිය යුතුයි. එහෙනම් ඒ හරි. සමතුලිතතා නියතය සඳහා ප්‍රකාශනයේ KNO3 solid සහ H2O liquid පද අඩංගු නොවන්නේ ඒවා නියත ලෙස සැලකිය හැකි නිසාය. ඔව් අපි දන්නවා ජලයේ සාන්ද්‍රණයයි
ඊළඟට KNO3 solid එක ගන්න. ඒකේ සාන්ද්‍රණයයි නියතයි. ඒ නිසා අපි මේ A level වලදී මෙන්න මේක සලකලා නොසලකා හරිනවා H2O සහ KNO3 වගේ ඝනයක් සහ ජලය තියෙනවා. එතකොට නොවන්නේ ඒවා නියත ලෙස සැලකිය හැකි නිසායි කියන එක. පද්ධතියේ K+ සාන්ද්‍රණය වැඩි කිරීම එහි සමතුලිතතා ලක්ෂ්‍ය දකුණට යොමු කරයි. K+ සාන්ද්‍රණය වැඩි කරාම සමතුලිතතා ලක්ෂ්‍ය වමට යොමු වෙන්නේ. මේ චතුලිය මූලධර්මය අනුව දකුණට යොමු කරයි කියන එක වැරදි. පද්ධතියේ KNO3 solid එකතු කිරීම එහි සමතුලිත ලක්ෂ්‍ය දකුණට යොමු කරයි එකක්. හරි ඒවා තුනක් එනවා A B සහ D. ඒ නිසා 38ට උත්තරේ එන්නේ 5 බලමු දීලා තියෙන්නේ. sorry මේක වැරදි. D කියන එක ඝණයක් එකතු කළා. ඝණයක් එකතු කරාම සමතුලිත ලක්ෂ්‍ය වෙනස් වෙන්නේ නැහැ. ඝනයේ සාන්ද්‍රණය නියතයි. ඒක කල්පනායි උත්තර තෝරගන්න. එතකොට A B එන්නේ උත්තරේ. ඝනික සාන්ද්‍රණය වෙනස් වෙන්නේ නැහැ. 39 පහත සඳහන් කුමන වදන්ති T සංයෝගය පිළිබඳ සත්‍ය වේද? A මයිඩයක් මේ පැත්තේ ඇල්කයිඩ්. අනිත් පැත්තේ දිනවා බෙන්සීන්. ජලයේ NOH සමග T රත් කළ විට ඇමෝනියා නිදහස් වේ. ඔව් ප්‍රාථමික එමයිඩ් ප්‍රබල සාර සමග රත් කරන්නේ නිකම් බෑ. රත් කළ විට ඇමෝනියා නිදහස් වෙනවා. NaNH2 සහ T අතර ප්‍රතික්‍රියාවේදී ඇමෝනියා සෑදේ. මේක අග්‍රස්ත ඇල්කයිනයක් ඒ නිසා NaNH2 කියන්නේ NH2- මේක හොඳ භස්මයක්. මේ දෙන්න එකතු වෙලා NH3 හදනවා. ඒතර B හරි. ඇමෝනියා සිල්වර් නයිට්‍රේට් සමග T ප්‍රතික්‍රියා කළ විට රිදී ලෝහයේ රිදී කැඩපතක් සේ තැන්පත් වේ. රිදී කැඩපතක් විතර තැන්පත් වෙන විදිහක් නෑ. ඇල්ඩිහයිඩයක් නෑ මේකේ. මෙතන සිදු වෙන්නේ සිල්වර් මේ සංයෝගයත් එක්ක සුදු පාට අවක්ෂේපයක් දෙනවා අග්‍රස්ත ඇල්කයින් නිසා. C වැරදි. Ag2+ අයන හැමුවේ තනක සල්ෆූරික් සමග T ප්‍රතික්‍රියා කළ විට ඇල්ඩිහයිඩයක් සෑදේ. අපි දන්නවා Ag2+ දැම්මහම අග්‍රස්ත ඇල්කයින් එකට මේ විදිහ එකක් අපි ගමු. මෙන්න මේකට Ag2+ උයි සල්ෆර් දැම්මහම R සම්බන්ධ වෙලා තියෙන කාබන් එක කාබොනිල් කාණ්ඩයක් බවට පත් වෙනවා. ඒතර හැදෙන්නේ කීටෝන. ඇල්ඩිහයිඩයක් හදන්න ඕන නම් අපිට කාබන් දෙකේ ඇල්කයිනය ගන්න ඕන. එතකොට කොයි කාබන් එකට කාබොනිල් ආවත් ප්‍රශ්නයක් නැහැ. එතකොට හැදෙන්නේ ඇල්ඩිහයිඩයක්. එතකොට මේ කාබන් දෙකේ ඇල්කයිනය හැර අනෙක් ඕනම ඇල්කයිනයකට mercuric sulfate sulfuric දැම්මම හැදෙන්න ඕනේ කීටෝන. ඇල්ඩිහයිඩයක් සෑදේ කියන එක වැරදි. මෙතනදී නම් මෙන්න මේ මම අදපු කාබන් එක තමයි ද්විත්ව බන්ධනයකින් ඔක්සිජන් එක එන්නේ. ඒකට D වැරදි. සෑදේ කියලා තියෙන්නේ. අහන්නේ සත්‍ය වගන්ති. A සහ B හරි. උත්තරේ 39ට 1. ඊළඟ 40. බහුවය පිළිබඳ පහත සත්‍ය වගන්ති මොනවද කියලා අහන්නේ. මේසි ප්‍රශ්නයක්. PVC තාප ස්ථාපන නැහෙනි. ඒක තාප සුවිකාරය. නයිලෝන් 66 හදාගන්නේ නයිලෝන් 66 එතකොට හැදෙනවා ඩයිඇමයිනෝ හෙක්සේන්. හරි. හෙක්සේන් ඩයියෝයික් ඇසිඩ් හරි. ඒ කියන්නේ කාබන් 6 ඩයියෝයික් ඇසිඩ් එකයි කාබන් 6 ඩයිඇමින් එකයි පාවිච්චි කළා තමයි නයිලෝන් 66 හදාගන්නේ. හදාගන්න ලබන්නේ එහෙනම් B හරි. ඒ වැරදි. යූරියා ෆෝමැල්ඩිහයිඩ් සහ ෆීනෝල් ෆෝමැල්ඩිහයිඩ් යන දෙකම තාප සුවිකාර්ය බහුව අවයව නෙමෙයි තාම ස්ථාපන. පොලිස්ටයිරින් සාදාගන්න ලබන්නේ ස්ටයිරින් ඒක අවයව ආකලන බහුව අවයවීකරණ. ඒක ආකලනද සංගණන. පොලිස්ටයිරින් එන්නෝනේ ආකලන. ඒතර D හරි උත්තරේ. B සහ D එන්නෝනේ 40ට 5. ඊළඟ 41. ඝන සල්ෆර් මුළු සාන්ද්‍ර සල්ෆුරික් සමග ප්‍රතික්‍රියා කර SO3 H2O ලබා දී
වැරදි SO3 නෙමෙයි හම්බ වෙන්නේ SO2 සහ ජලය. සල්ෆර් SO2 බවට ඔක්සිකරණය වෙනවා. සල්ෆුරික් SO2 බවට ඔක්සිහරණය වෙනවා. රෙඩොක්ස් ප්‍රතික්‍රියාවක් පළවෙනි වගන්තිය වැරදි. උණුසාඳ සල්ෆුරික් විජලකාරකයක් ලෙස ක්‍රියා කරයි. ඔව් අපි දන්නවා මධ්‍යසාර විචලනය කළ දිත්ත බන්ධන හදාගන්න සාන්ත සල්ෆුරික් ගන්නවා. ඊට අමතරව සීනි ග්ලූකෝස් වගේ ඒවා දැම්මහම ජලය අයින් වෙලා ඝන කළු පාට කාබන් එකක් ඉතුරු වෙනවා. ඒ නිසා විජලකාරකයක් කියන එක හරි. පහුගිය විභාග ප්‍රශ්නක දීලා තිබුණානේ ක්ලෝරින් වායු වේලන්නත් සල්ෆුරික් පාවිච්චි කරන්න පුළුවන් කියලා. මතක ඇති. මේක උත්තරේ එන්න ඕනේ 41ට 4. ඊළඟට 42 CH2NH COCH3 ඇමයිඩයක් ඊළඟට ඇමීනයක් වැඩියෙන් භාෂ්මික වෙන්න ඕනේ ඇමීනේ ඇමයිඩ වලට වඩා. පළවෙනි වගන්තිය හරි. 42 මුල වගන්තිය හරි. ඇමයිඩයක නයිට්‍රජන් පරමාණු මත ඇති එකසර ඉලෙක්ට්‍රෝන යුගලයේ සම්ප්‍රයුක්තතාව මකින් කාබොනිල් කාණ්ඩ මත විස්ථානගත වේ වූ අපි මේක ඕනතරම් කතා කරලා තිනවා. ඇමයිඩයක් ඇයි අඩුවෙන් භාෂ්මික වෙන්නේ කියලා. නයිට්‍රජන් මත තියෙන එකසර යුගලයේ ප්‍රදානය කරන්න පුළුවන් තමයි භාෂ්මික. හැබැයි ඇමයිඩ වලදී එහෙම ප්‍රදානය කරන්න අමාරුයි. කාබොනිල් කාණ්ඩයේ ඔක්සිජන් ඉලෙක්ට්‍රෝන අදිනකොට නයිට්‍රජන් මත ඇති එකසර යුගලය කාබොනිල් කාණ්ඩයේ පැත්තට ගමන් කරනවා. එතකොට ඇමයිඩ වල භාෂ්මික ප්‍රබලතාව අඩු වෙනවා. ඒක තමයි මේ දෙවෙනි පැත්තේ දෙවෙනි වගන්තියට දීලා තියෙන්නේ. පළවෙනි එකට හේතුව තමයි දෙවෙනි වගන්තිය සහ 42කට උත්තරය 1. ඊළඟට 43 ලේසි ප්‍රශ්න. copper 2+ අඩංගු ද්‍රාවණයකට zinc 2+ අයන එකතු කර. මොකක්වත් වෙන්නේ copper 2+ වලින් copper හදා ගන්න ඕන නම් අපි එකතු කරන්න ඕනේ zinc ලෝහය. අයනේ නෙමෙයි. පළවෙනි වගන්තිය වැරදි. copper 2+ සම්මත ඔක්සිහරණ විභවය zinc 2+ සම්මත ඔක්සිහරණ විභවයට වඩා ධන වේ වූ සක්‍රියතා ශ්‍රේණියේ copper ඉන්නේ zinc පහලින්. එහෙනම් zinc වල තමයි ඔක්සිහරණ විභවය වඩා ත්‍රිණ වෙන්නේ. ඒ නිසා එතකොට මේක කියන වගන්තිය වඩා ධන වේනි copper ධන වේ කියලා තියෙන්නේ. ඒ වගේ වැඩි පැටලෙනවා ඉන්න හොඳට කල්පනාවෙන් කියවලා බලන්න මොකක්ද මේ ධන පින කියලා. එතකොට තෝරගත්තේ නැත්නම් වර්ධින්න. එතකොට 43ට උත්තරේ එන්න ඕනේ. වැරදි හරි 4. 47 සෝඩියම් සමග ඇමෝනියා ප්‍රතික්‍රියා කර. ඔව් සෝඩියම් ඇමෝනියත් එක්ක ප්‍රතික්‍රියා කරාම මෙතනදී ඇමෝනියා වල ආම්ලික ගුණයක් පේනවා. ඇමෝනියා වල ඔක්සිකාරක ගුණයක් පේනවා. දෙකම පේනවා. ප්‍රතික්‍රියා කළා හයිඩ්‍රජන් තමයි මුක්ත කරන්නේ. ක්ලෝරින් ඇමෝනියත් එක්ක ප්‍රතික්‍රියාව කතා කරා හැදෙන්න ඕනේ N2 සහ HCl. ක්ලෝරින් වැඩි වුණොත් NCl3, ඇමෝනියා වැඩි වුණොත් HCl. ඇමෝනියම් ක්ලෝරයිඩ්. මෙතනදී N2 ලබා දෙයි කියන එක හරි. 44 මුල වගන්තිය හරි. ඇමෝනියා ඔක්සිකාරකයක් මෙන්ම ඔක්සිහාරකයක් ලෙසද ක්‍රියා කරනවා. එතකොට මේකෙදී ඇමෝනියා ඔක්සිහාරකයක් විදිහට ක්‍රියා කරලා තිනවා. ඒ නිසා ඇමෝනියා ඍණ 3 ඉඳන් බිඳුවට ඔක්සිකරණය වෙනවා. ඇමෝනියා ඔක්සිකාරකයක් විදිහට ප්‍රතික්‍රියා කරනවා. කළා ධන 1 ඉඳන් බිඳුවට ඔක්සිහරණය වෙනවා. ඒතර ඔක්සිකරණය හරණය දෙපැත්තටම යන නිසා දෙවෙනි වගන්තිය හරි. පළවෙනි වගන්තියේ හේතුව තමයි ඇමෝනියා වල ඔක්සිකාරක ආහාරක ගුණ දෙකම තිබීම. 45. ඒතර 44ට එන්න ඕනේ එක. 45. දෙක ඩයිමෙතිල් බියුටේනී තාපාංකය N-හෙක්සේනී තාපාංකයට වඩා වැඩි වේද? මේ වගේ එකක් ඇඳලා බලන්න ඕනේ. දෙක ඩයිමෙතිල් බියුටේන්. බියුටේන් කොහම මෙත් ප්‍රොම් බියුට්. හතරයිනේ. ඩයිමෙතිල් කාණ්ඩ දෙකක් එනවනේ. එතන කාබන් දෙකක් එනවා. එහෙනම් කාබන් 6යි. ඉතින් ඔන්න ඒක ඇඳ ගන්න කාබන් 6ක්. ඔන්න බියුටේන් 2 ඩයිමෙතිල්. 2 ඩයිමෙතිල්. කාබන් දෙකක්. ඊළඟ N-හෙක්සේන් කියන්නේ කාබන් 6ම කෙලි. එතන අපි දන්නවා කාබන් එකම ගණන් තියෙනකොට දාම ගාන වැඩි වෙද්දී ලන්ඩන් අපකිට බල දුබල වෙනවා. අර ගැටෙන ශේෂ්ඨඵලය අඩු වෙනවා. පුළුවන් තරම් කාබන් ටික එක කෙලින් තිබුණාම තමයි අණු දෙකක් හොඳට එකිනෙක හේතු වෙන්නේ. නැත්නම් ලන්ඩන් අපකිට බල ප්‍රබල වෙන්නේ. ඒ නිසා N-හෙක්සේන් වල තමයි තාපාංකය වැඩි.
මේක කියන්නේ ඒක අනිත් පැත්ත. එතකොට මුල වගන්තිය වැරදි. අණු වල පුෂ්ටික වර්ගඵලය අඩු වෙන විට අපකිරණ බලවල ප්‍රබලතාවය අඩු වෙයි. 45ට එන්න ඕනේ 4 46. පරිපූර්ණ වායුවක සියලුම අණු එකම වේගයෙන් ගමන් කරයි. මේක හුඟක් පාරක් අපි කතා කරලා තිනවා. පරිපූර්ණ වායුවක සියලුම අණු එකම වේගයෙන් ගමන් කරන්නේ නැහැ. මධ්‍යයන් වේගයක් තමයි තියෙන්නේ. ඒක තමයි නියත. එකම අණු වලට හැම අණුවකටම එකම වේගය නැහැ. පරිපූර්ණ වායුවක අන්තරාණුක ආකර්ෂණ බල නැත. උත්තරාපෝසරයක් උත්තරේ 46ට උත්තරේ 47. ඇමෝනියා වලින් නයිට්‍රික් අම්ලය නිෂ්පාදනයේදී H2O2 භාවිතා වේ. වැරදිනේ. කාර්බනික නිෂ්පාදනය මතක් කරගන්න. H2O2 සෑම විටම ඔක්සිකාරකයක් ලෙස ක්‍රියා කරයි වැරදි. එයාට තියෙන ඔක්සිහාරක ගුණ සහ ඔක්සිකාරක ගුණයන් දෙකම එතකොට 47ට උත්තරය 48. බෙන්සීන් ඩයසෝනියම් ක්ලෝරයිඩ් ෆීනෝල් සමග ප්‍රතික්‍රියා කර තැඹිලි පැහැති සංයෝගයක් දෙනවා. ඒක ප්‍රසිද්ධ ප්‍රතික්‍රියාවක්. ෆීනෝල් හඳුනා ගැනීමකට අපි පාවිච්චි කරනවා. ඩයසෝනියම් ලවණ නියුක්ලියෝෆයිල් ලෙස ක්‍රියා කරයි වැරදි. ඩයසෝනියම් ලවණයක් කියන්නේ N2+ Cl- ප්ලස් එකක් ආවනම් ක්‍රියා කරන්නේ ඉලෙක්ට්‍රෝෆයිලයක් විදියට. නියුක්ලියෝෆයිලයක් විදියට නෙමෙයි. ඒකට උත්තරේ එන්න ඕනේ වැරදි. දෙවෙනි එක මුල එක හරි. උත්තරය 3. මූලික ප්‍රතික්‍රියාවක ශීඝ්‍රතාවය ප්‍රතික්‍රිය කියන්නේ සාන්ද්‍රණය වැඩි වෙන විට වැඩි වේ. මූලික ප්‍රතික්‍රියාවක් මොකක් වුණත් ශීඝ්‍රතාවය අනිවාර්යෙන් ප්‍රතික්‍රියක සාන්ද්‍රණය වැඩි කරනකොට වැඩි වෙන්න ඕනේ. හැබැයි සමහර ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණය වැඩි කරද්දී වැඩි වෙන්නේ නැහැ. පෙළ බිඳුව වෙනකොට මූලික ප්‍රතික්‍රියාව කරන් ඕනම ප්‍රතික්‍රියක සාන්ද්‍රණය වැඩි කරද්දී ශීඝ්‍රතාවය වැඩි වෙන්න ඕන. මූලික ප්‍රතික්‍රියාවක් ශීඝ්‍රතාවය සෑම විටම ප්‍රතික්‍රියකවල සාන්ද්‍රණයන්ට රේඛීයව සමානුපාතික වේ. වැරදි. පෙළ එකයි නම් තමයි රේඛීයව සමානුපාතික ඉන්නේ. සමහර වෙලාවට මූලික ප්‍රතික්‍රියාවල පෙළ දෙක වෙන වෙලාවල් 3 වෙන වෙලාවල් තියෙනවා. 49ට එන්න ඕනේ. උත්තරය හරි වැරදි 3. 50. වායුගෝලයේ පහළ මට්ටමේ ඕසෝන් සෑදීම සඳහා හයිඩ්‍රෝකාබන තිබීම අවශ්‍ය වේ. වැරදි. හයිඩ්‍රෝකාබන තිබෙන්නම ඕනේ නැහැ. පහළදී වෙන NO2 වලින් හැදෙනවා මේ ඕසෝන්. ආලෝකයේ ඇති විට හයිඩ්‍රෝකාබන ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කර ඕසෝන් නිපදවයි. වැරදි. මේකක් නැහැ. උත්තරේ ඔන්න එතකොට අපි මේ අවුරුද්දේ ප්‍රශ්න 50ම කතා කරා. ඔයගොල්ලන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් දැන් අහන්න.